මේ වෘත්තීය සමිති තේරුම් ගැනීම සඳහා වූ න්‍යායවල් ප්‍රවේශ නිර්මාණය වෙලා තියෙනවා. අපි ඒ දේවල් ගැන තමයි ගිය සතියේ කතා කරමින් හිටියේ. විශේෂයෙන්ම ඒකදී අපි පළවෙනි න්‍යාය විදිහට නැත්නම් ප්‍රවේශයේ විදිහට අපි කතා කරමින් හිටියේ මාක්ස්වාදයේ මුල් කරගත්ත විප්ලවීය න්‍යාය පිළිබඳව. ඒ ගැන අපි ගොඩක් කතා කරා. විශේෂයෙන්ම ඒ න්‍යාය සංවර්ධනය කිරීමේදී ඇත්තම ගත්තොත් වෘත්තීය සමිතිය ගැන වෙනම න්‍යායක් කතා කරේ නැහැ. නමුත් ඔවුන්ගේ කෘති දිහා බලනකොට ඔවුන් ඉදිරිපත් කරලා තියෙන අදහස් විශ්ලේෂණ විග්‍රහ දිහා බලනකොට අපිට යම් ආකාරයකට ප්‍රවේශයක් න්‍යායක් හඳුනා ගන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔවුන් වෘත්තීය සමිතිය දිහා බැලුවේ මොන ප්‍රවේශයෙන්ද නැත්නම් කවර ආකාරයේ න්‍යායික පදනමක පිහිටලාද කියන එක අපිට තේරුම් ගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම ගත්තොත් මේකෙදී අපි ප්‍රධාන සංකල්පයක් විදිහට කතා කරා පරාරෝපණය කියන සංකල්පේ මාක්ස් ඉදිරිපත් කරපු ඒක කොහොමද වෘත්තීය සමිති ගොඩනැගීම සම්බන්ධයෙන් වෘත්තීය සමිති වල ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් බලපෑවේ නැත්නම් පදනම් වුණේ කියන කාරණේ. ඊට පස්සේ අපි කතා කරා ඒ වෘත්තීය සමිති වාදයේ වඩාත්ම තීරණාත්මක ආකාරයකින් වර්ධනය කරපු ලෙනින්ගේ ප්‍රවේශය පිළිබඳව V.I. ලෙනින් 1917 ඔක්තෝබර් විප්ලවයේ නායකයා විදිහට කටයුතු කරපු. ඊට පස්සේ සෝවියට් සමාජවාදී සමූහාණ්ඩුවේ පළවෙනි නායකයා බවට පත් වුණු ටික කලකින් ඊට පසු ටික කලින් මිය ගිය ලෙනින්ගේ ප්‍රවේශය වෘත්තීය සමිතිය පිළිබඳව. ඒකෙදී අපි සංසිද්ධිකතා ව්‍යාපාර ගැන, හෙළිදරව් කිරීමේ සාහිත්‍යය ගැන, ආර්ථිකවාදයේ සහ ආර්ථික අරගල ගැන, ඒ වගේම කම්කරුපන්තිය ප්‍රජාතන්ත්‍රවාදයේ සඳහා පෙරමුණ ගැනීම කියන කාරණේ. ඒ වගේම ඔහුගේ කළ යුත්තේ කුමක්ද කෘතිය තුළ වෘත්තීය සමිතිය පිළිබඳව දැක්වූ අදහස් ශීර්ෂ කීපයක් යටතේ අපි කතා කරා. එකක් තමයි වෘත්තීය සමිති විඥානය සහ සමාජ ප්‍රජාතන්ත්‍රවාදී විඥානය. අනිත් එක තමයි වෘත්තීය සමිතිවාදයේ මුළුමනින්ම දේශපාලනයෙන් තොර නැහැ කියන කාරණේ. ඒ වගේම වෘත්තීය සමිතිවාදය කියලා කියන්නේ කම්කරුපන්තියේ සංසිද්ධිකතා ව්‍යාපාරයක් කියන එක. ඒ වගේම ඒක ධනපති පන්තියේ දෘෂ්ටිවාදයට අවනත වෙලා තියෙනවා කියන කාරණේ. ඒ වගේම ලෙනින් කියනවා ඒ වැළැක්විය යුතුයි කියලා. ඒ සමාජ ප්‍රජාතන්ත්‍රවාදයට ගෙන යා යුතුයි කියන ඔහුගේ යෝජනාව. සමාජ ප්‍රජාතන්ත්‍රවාදය කියලා ඔහු හැඳින්වුවේ ඒ කාලේ රුසියාවේ ක්‍රියාත්මක වූ විප්ලවීය ව්‍යාපාරය. ඔවුන් ඒක නම් කරලා තිබුණේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යාපාරය කියලා. මේකට අර්ථයක් තියෙනවා ටිකක් පළල් සහ ගැඹුරු. ඒ අර්ථය තමයි සමාජය සමස්ත සමාජයම ප්‍රජාතන්ත්‍රවාදී මූලධර්ම මත පිහිටා සියලුම අයගේ සමානාත්මතාවය මුල් කරගෙන නිදහස මුල් කරගෙන ඉදිරියට යනවා කියන තර්කය. ඒකම ඔහු කතා කරපු කම්කරුවන් අතරට සමාජ ප්‍රජාතන්ත්‍රවාදී විඥානය ගෙන යා යුතුයි කියන ඔහුගේ අදහස. මොකද දැනුම කම්කරුවන්ට නැහැ. එය පිටින් අරගෙන යා යුතුයි කියලා ඔහු යෝජනා කරනවා. ඒ කියන්නේ මධ්‍යම පාන්තික බුද්ධිමතුන් විසින්. ඉතින් ඔය කියන මූලික කාරණා තමයි අපි ගිය සතියේ කතා කරේ. අපි ටිකක් මේක වැඩි වේලාවක් අරගෙන විශේෂයෙන්ම මුලින් හැඳින්වීමක් ඊට පස්සේ වැඩි වේලාවක් අරගෙන මේ පිළිබඳව සාකච්ඡා කරා. ඒකට හේතුව තමයි මේ මාක්ස් සහ ලෙනින් වෘත්තීය සමිතිය පිළිබඳව ඉදිරිපත් කරපු අදහස ඉතාමත් විධිමත් සහ ඒකම එක්තරා විදිහේ විකල්ප ස්වරූපයක් ගන්නවා අනිත් අදහස් වලට වඩා. නැත්නම් අනිකුත් න්‍යායන්ට වඩා. ඒ නිසා සහ ඒ වෘත්තීය සමිතිය වාදයේ පිළිබඳව සාකච්ඡාවේදී ලෙනින් ඉදිරිපත් කරන මේ විවිධ තේමා ඒවා තවමත් සාකච්ඡාවට භාජනය වෙමින් පවතින තේමා. ඒ නිසාත් අපිට සිද්ධ වුණා මං හිතන්නේ ගිය සතියේ වැඩි කාලයක් මේ වෙනුවෙන් ගන්නට. අපි අද කතා කරන්න ඕන එක මාතෘකාවක් මම මේ දෙන්න ඔයගොල්ලන්ට කලින් පෙන්නලා තියෙනවා. සිඩ්නි ජේම්ස් වෙබ් සහ මාර්තා බියට්‍රිස් වෙබ්
මේ දෙන්න වෘත්තීය සමිතිවාදයේ පිළිබඳව ඉතාමත්ම වැදගත් අදහස් ඉදිරිපත් කරපු දෙන්නෙක්. ඔවුන්ගේ න්‍යාය අපි නම් කරන්නේ කාර්මික ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව න්‍යාය, එහෙමත් නැත්නම් විකාශනාත්මක න්‍යාය. ඔගොල්ලෝ මේක ලියාගත්තොත් හොඳයි. වෘත්තීය සමිති පිළිබඳව නැත්නම් වෘත්තීය සමිති වාදය පිළිබඳව කාර්මික ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ න්‍යාය නැතහොත් විකාශනාත්මක න්‍යාය කියලා. හරි. මාතෘකාව අපේ වෘත්තීය සමිති වාදය පිළිබඳ කාර්මික ප්‍රජාතන්ත්‍රවාදී න්‍යාය පිළිබඳ කෙනෙක් මෙතන ඕනෙත් නැහැ. කාර්මික ප්‍රජාතන්ත්‍රවාද න්‍යාය කියලා ගත්තා නම් වඩා කෙටි මතක තියාගන්න ලේසි ඔයගොල්ලන්ට. වෘත්තීය සමිති පිළිබඳ කාර්මික ප්‍රජාතන්ත්‍රවාද න්‍යාය, විකාශනාත්මක න්‍යාය මේ අදහස ඉදිරිපත් කරන්නේ සිඩ්නි and බියට්‍රිස් වෙබ්ස්. මේ දෙන්න විවාහක දෙන්නෙක්. නමුත් ඔවුන් දේශපාලන ක්‍රියාවලිය තුළ සහ ශාස්ත්‍රීය ඉදිරිපත් කිරීම තුළ තීරණාත්මක මැදිහත් වීමක් කරපු දෙන්නෙක්. දැන් මොවුන් වෘත්තීය සමිති ගැන කියන්නේ මොකක්ද කියන එක අපි බලන්න හදන්නේ. නැත්නම් වෘත්තීය සමිති පිළිබඳව ඔවුන් ඉදිරිපත් කරපු අදහස් පද්ධතිය. මම කිව්වා ගිය සැරේ මේ න්‍යාය ප්‍රවේශ කියන එක ගොඩක් බර වැඩි නම් විවිධ අදහස් කියලා දාගත්තත් කමක් නැහැ. මොකද අපිට අවශ්‍ය වෙන්නේ අවබෝධය මිසක් වචන හරඹයක් නොවන නිසා. මේ නිසා වෘත්තීය සමිති පිළිබඳ විවිධ අදහස් නැත්නම් විවිධ අදහස් පද්ධති කියලා කවුරු හරි මේ අවබෝධ කරගත්තොත් ඒකෙත් වැරද්දක් නැහැ. දැන් මෙතන වෙබ්ස්ලා කියනවා වෘත්තීය සමිතිය යනු කාර්මික අවකාශය තුළ ප්‍රජාතන්ත්‍රවාදී මූලධර්මයේ දිගුවකි. දැන් මේ දෙන්නම ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳව ලොකු වටිනාකමක් දෙන අය. නැත්නම් ප්‍රජාතන්ත්‍රවාදය තමන්ගේ දේශපාලන ශාස්ත්‍රීය ක්‍රියාකාරකම් වල අරමුණක් බවට පත් කරගෙන හිටපු අය. ඒකම ඔවුන් ප්‍රජාතන්ත්‍රවාදයට අදාළ මූලික මූලධර්ම සහ ප්‍රජාතන්ත්‍රවාදී විවිධ පැතිමාන වර්ධනය කරන්නට උත්සාහගත දෙන්නෙක්. ඒ නිසා තමයි උන් කියන්නේ දැන් කාර්මික විප්ලවයෙන් පස්සේ සමාජය තුළ විශාල කාර්මික අවකාශයක් නිර්මාණය වෙනවා. විශාල කාර්මික අවකාශයක් කාර්මික විප්ලවය තුළ. එතකොට ඊට ඉස්සෙල්ලා තිබුණේ කුසිකාර්මික අවකාශයක් නම් මෙතන හැදෙන්නේ කාර්මික අවකාශයක්. ඒක අපි කලින් කතා කරලා තියෙනවා කාර්මික විප්ලවය කියන්නේ මොකක්ද කියලා. ඒකෙදි සිද්ධ වුණ දේ ගැන අපි කතා කරා. එතකොට මේ කාර්මික අවකාශය නැත්නම් මේ කාර්මික ඉඩකඩ තුළ වඩාත් වැඩි මුල් කාලයේ අනතුරට ලක් වුණේ ප්‍රජාතන්ත්‍රවාදය. එහෙම නැත්නම් ගොඩ නැගෙන්න බැරි සීමා හැදුනේ. වර්ධනය වෙන්න බැරි සීමා හැදුනේ. එහෙම නැත්නම් මතු නොවුනේ ප්‍රජාතන්ත්‍රවාදය. විශේෂයෙන්ම මේ කාල වෙන විට ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ අදහස යුරෝපයේ සාකච්ඡාවට භාජනය වෙමින් තිබුණා. විශේෂම ගත්තොත් එම පාර්ලිමේන්තුවාදීන් සහ රාජාණ්ඩුවාදීන් අතර විශාල ගැටුම් තිබුණා. රාජාණ්ඩුවාදයට එරෙහිව පාර්ලිමේන්තුවාදීන් විවිධ ජයග්‍රහණ අත්පත් කරගනිමින් තිබුණා. එතකොට ඒ කාරණාත් එක්ක ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව එක්තරා විදිහේ සාකච්ඡාවක් තිබුණට විශේෂයෙන්ම කාර්මික ශාස්ත්‍රයේ රටේ ප්‍රභූන්ගේ නැත්නම් පාර්ලිමේන්තු ශාස්ත්‍රයේ යම්කිසි විදිහේ ප්‍රජාතන්ත්‍රවාදී මතුවීම් වර්ධනයන් දකින්නට තිබුණත් කාර්මික ශාස්ත්‍රය තුළ තිබුණේ ඉතාමත්ම නරක තත්ත්වයක්. විශේෂම ගත්තොත් එහෙම කම්කරුවන්ගේ අයිතිවාසිකම් සම්බන්ධයෙන් ගත්තොත් එහෙම කම්කරුවන්ගේ ආර්ථික තත්ත්ව සම්බන්ධයෙන් ගත්තොත් එහෙම කම්කරුවන්ගේ ජීවන මට්ටම් සම්බන්ධයෙන් ගත්තොත් එහෙම ඔවුන්ගේ ආරක්ෂක විධිවිධාන සම්බන්ධයෙන් ගත්තොත් එහෙම ඉතාමත්ම නරක තත්ත්වයක් තිබුණා. එතකොට වෙබ්ලා පෙනී හිටින්නේ මෙන්න මේ අවකාශය තුළ කොහොමද
ප්‍රජාතන්ත්‍රවාදයේ ලබන ප්‍රජාතන්ත්‍රවාදයේ තුළ ක්‍රියාකාරී වීම විශේෂයෙන්ම ඡන්ද අයිතිය මේ වගේ ගොඩක් දේවල් මේ දේවල් සම්බන්ධයෙන් වෙබ්ලා පෙනී හිටියා. මේ පෙනී හිටීමේ ප්‍රතිඵලයක් විදිහට උන් කිව්වා වෘත්තීය සමිති කියන්නේ එක්තරා ආකාරයකට ප්‍රජාතන්ත්‍රවාදී මූලධර්මයේ දිගුවක් නැත්නම් දීර්ඝවීමක් එක්ස්පැන්ෂන් එකක් කියලා කියන්න පුළුවන්. මෙතන කියන්නේ මෙහෙමයි. ඒ කියන්නේ වෘත්තීය කාර්මික අවකාශය තුළ ප්‍රජාතන්ත්‍රවාදයේ එක්තරා ආකාරයකට මතු නොවන තත්ත්වයක් ඇතුලේ ඒ ලබා ගැනීම සඳහා වෘත්තීය සමිති මැදිහත් වුණා. නැත්නම් වෘත්තීය සමිති ගොඩ නැගුණා. ඒ වෘත්තීය සමිති උත්සාහ කරා තමන්ගේ සමාජිකයන්ගේ විශේෂයෙන්ම මේ කාලේ අතිශයින්ම වෘත්තීය සමිති විශාල ප්‍රමාණයක් ගොඩනැගලා තිබුණේ කම්කරු පන්ති අතර. ඒ නිසා මේ කම්කරුවන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් ප්‍රජාතන්ත්‍රවාදී පැවැත්ම තහවුරු කර ගැනීමට වෘත්තීය සමිති වලට හැකියාවක් තිබුණයි කියලා. ඒ නිසා තමයි ඔහු මේ දෙපළ කියන්නේ වෘත්තීය සමිතියක් කියලා කියන්නේ අර කාර්මික අවකාශය නැත්නම් කාර්මික ඉඩකඩ ඇතුලේ ප්‍රජාතන්ත්‍රවාදී මූලධර්මයේ වඩා දීර්ඝ කර ගැනීමක්. එහෙම නැත්නම් ගත්තොත් ඉඩකඩ වැඩි කර ගැනීමක් කියලා සමාන කරනවා මේ ඉඩකඩ වැඩි කර ගැනීම වෘත්තීය සමිති වලට. ඊළඟට ඔවුන් අවධාරණය කරන කාරණේ අපේ අවධානයට ලක් වෙන්න ඕන. ඒක තමයි වෘත්තීය සමිති ධනවාදී පෙරලා දැමීමේ උපකරණයක් නොවේ කියන එක. දැන් මෙන්න මේක අපි කලින් කතා කරපු මාක්ස් ලෙනින් වාදී ඉදිරිපත් කිරීමත් එක්ක ගැටෙනවා. ඔවුන් කිව්වේ වෘත්තීය සමිති එක්තරා විදිහකට සමාජ ප්‍රජාතන්ත්‍රවාදී විඥානය ඇතුළට ගෙනල්ලා ඒ ව්‍යාපාරයේ සාකාවක් බවට නැත්නම් ව්‍යාපාරයේ බවට නෙවෙයි ව්‍යාපාරයේ සාකාවක් බවට නැත්නම් ව්‍යාපාරයේ පෙරමුණක් බවට පත් කරගන්න පුළුවන් කියලා. නමුත් වෙබ්ලා කියන්නේ වෘත්තීය සමිති කියන්නේ ධනේශ්වර ක්‍රමයේ පෙරලා දැමීමේ උපකරණයක් නෙවෙයි කියලා. හැබැයි ඒකාතකට ඒක ආපහු ලෙනින් කියපු අදහසත් එක්කත් සමාන වෙනවා. මොකද ලෙනින් කිව්වනේ වෘත්තීය සමිති කියන්නේ ආර්ථිකවාදී අරගල කර හුදු ආර්ථික ඉල්ලීම් පමණක් ලබා ගැනීමට කටයුතු කරමින් ඉන්න මේ සංවිධාන විභාගයක්. එතකොට ඒක වෙනස් කරන්න ඕනේ කියලානේ ලෙනින් කිව්වේ. නමුත් මේ වෙනස් කරන්න ඕනේ කියන තැන නැහැ මේ සිඩ්නි සහ බ්‍රේටිස් කියන වෙබ්ලා. ඒ වෙනස් කරන්න ඕන තැනකනේ යාලා කියන්නේ වෘත්තීය සමිති කියන්නේ මේ ධනේශ්වර ක්‍රමයේ පෙරලා දාන්න ඕනේ උපකරණයක් නෙවෙයි. නැත්නම් පෙරලා දැමීම සඳහා උපකරණයක්වත් නෙවෙයි. වෙන්න ඕනි දේ තමයි ප්‍රාග්ධනය හා ශ්‍රමය අතර කේවල් කිරීමේ බලය සමාන කිරීමේ උපකරණයක්. ඒ කියන්නේ ධනේශ්වර ක්‍රමය එහෙම තියෙනවා. ඒකට විරුද්ධ නැහැ. මේ වෙබ් ධනේශ්වර ක්‍රමයට විරුද්ධ නැහැ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ක්‍රමය ඇතුලේ තියෙන අසමාන බව. එහෙම නැත්නම් ගත්තොත් ක්‍රමය ඇතුලේ තියෙන පීඩනය. ඒකට විරුද්ධ වෙනවා. ඒ කියන්නේ එතකොට වෙබ් උත්සාහ කරන්නේ ක්‍රමය යහපත් කර ගැනීමට මිසක ක්‍රමය පෙරලා දැමීමට නොවේ. නැත්නම් ක්‍රමය විනාශ කිරීමට නොවේ. ඔව් දෙපළ උත්සාහ කරන්නේ මේ ක්‍රමය ඉස්සරහට යන්න ඕනේ. හැබැයි ඒ ක්‍රමය ඊටාත්ම පීඩාවෙන් අඩු සෑමෝටම සමාන තත්ත්වයක් උදා කරන ක්‍රමයක් වෙන්න ඕනේ. ඒතර ඒක කර ගැනීම සඳහා උපකරණයක් විදිහට වෘත්තීය සමිති වැඩ කරනවා කියන එක තමයි වෙබ්ලාගේ අදහස උනේ. බලන්න මෙතන කියන කාරණේ. ප්‍රාග්ධනය සහ ශ්‍රමය අතර කේවල් කිරීමේ බලය. අපි කේවල් කරනවා කියන එක ගැන කලින් කතා කරලා තියෙනවා. යම්කිසි කර්මාන්ත ශාලාවකට ශ්‍රම සැපයුම වැඩි නම් ඒ ශ්‍රමිකයන්ගේ කේවල් කිරීමේ බලය අඩු වෙනවා, හැකියාව අඩු වෙනවා. ඒ වගේම යම්කිසි කර්මාන්ත ශාලාවක ශ්‍රම ඉල්ලුම වැඩි නම් නමුත් ශ්‍රම සැපයුම ඉතාමත් අඩු නම් එතන ශ්‍රමිකයන්ට කේවල් කිරීමේ හැකියාව වඩාත් වැඩියෙන් ලැබෙනවා. නමුත් මූලික වශයෙන් ගත්තට පස්සේ මේ කාලේ දකින්නට තිබුණු ලක්ෂණය තමයි ප්‍රාග්ධනයට තියෙන බලය වැඩි. ඒක අද කාලෙත් එහෙම තමයි. කොයි කාලෙත් ප්‍රාග්ධනය ඉතාමත් ශක්තිමත් වුන්ට පුළුවන් ශ්‍රමය කියන අනිත් සාධකය මෙහෙවන්න, හසුරුවන්න, එහෙම නැත්නම් පාලනය කරන්න, අවනත කරගෙන ඉන්න. ඒක කාර්මික විප්ලවයෙන් පස්සේ හැම කාලෙකම විවිධ මට්ටම් වලින් දකින්නට තිබුණු කාරණයක්. එතකොට මෙතන වෘත්තීය සමිති එහෙමනම් එන්නේ මොකටද? මෙන්න මේ අසමානකම නැති කරන්න. ප්‍රාග්ධනයට තියෙන බලයම ශ්‍රමයටත් තියෙන්න ඕනි කියන එක තමයි යාළගේ තරකය. ඒ කියන්නේ ප්‍රාග්ධනයේ හමුවේ ශ්‍රමය ගති විය යුතු නැහැ, අවනත විය යුතු නැහැ. එහෙම නැත්නම් පාලිතයන් බවට පත් විය යුතු නැහැ. ඒ කියන්නේ ප්‍රාග්ධනයේ පාලනය
යටත් විය යුතු නැහැ. එක්තරා විදිහේ සමාන මට්ටමක දෙකම තියෙන්න ඕනේ කියන එක තමයි ඔවුන්ගේ තර්කය උනේ. ඒතර ප්‍රාග්ධනයත් බලවත් ඒ වගේම සමානව බලවත් ශ්‍රමයක්. ඒ නිසා ශ්‍රමයට ලැබෙන්න ඕනේ සාධාරණ වැටුප්. ඒ වගේම අනිකුත් සේවා කොන්දේසි යහපත් කර ගැනීම, ඒ වගේම වැඩ පැය ගණන්, මේ සේරම දේවල් ගත්තට පස්සේ සේවයට අදාළ සියලුම කොන්දේසි නැත්නම් තත්ත්ව යහපත් සහ ප්‍රශස්ත කර ගැනීමට හැකියාවක් ලැබෙනවා මේ සාධක දෙකම එක හා සමාන කරගත්තොත්. ඒ නිසා වෙබර්ලගේ යෝජනා වුණේ වෘත්තීය සමිති අරගල කළ යුතුයි, නැත්නම් සටන් කළ යුතුයි මේ ප්‍රාග්ධනය හා සමාන වෙන්නට. හැබැයි ඉතින් මේක උනාද කියන එක තමයි තිබෙන ප්‍රශ්නය. තියෙන සාක්ෂි තමයි එහෙම උනේ නැහැ කියන එක. ඊළඟට කියන කාරණෙත් අපි යමු කළමනාකරණ ඒකාධිපතිත්වය අහෝසි කිරීමට. ඒක තමයි කළමනාකරණ ඒකාධිපතිත්වය කියන්නේ එක්සිකියුටිව් ලෙවල් එකේ, කියන්නේ මැනේජ්මන්ට් එකේ. කළමනාකාරීත්වය කියලා කියන ඕනෑම ආයතනයක දැනුත්, ඒ වගේම කර්මාන්තශාලාවලත් එවැනි දැවැන්ත බලපෑම් සහගත එක්තරා විදිහකට සේවකයන්ව අත්අනුමතික ලෙස හසුරුවන කළමනාකාරීත්වයක් තිබුණා. ඒක එක්තරා විදිහේ ඒකාධිපති ස්වරූපකින් තමයි වැඩ කරේ. මේ ඒකාධිපති කියන්නේ මොකක්ද? ඒකාධිපති කියන්නේ තීන්දුව తీරන ගන්නේ තනිකරම තමගේ පාර්ශවයෙන් පමණයි. ඒ තීන්දුව తీරන ක්‍රියාත්මක කරන, ඒ තීන්දුව తీරන වලට වලින් ආවරණය වෙන අනිකුත් ජනයාගේ අදහස් උදහස් හෝ යෝජනා කිසිවක් ලබා ගන්නෙත් නැහැ. ඔවුන්ගේ හඬට ඇහුම්කන් දෙන්නෙත් නැහැ. ඔවුන්ව පාලනය කිරීමේ එකම ක්‍රමවේදය වුණේ මර්ධනය. පාලනය කිරීමේ එකම ක්‍රමවේදය වුණේ මර්ධනය. ඒ නිසා තමයි අපි කියන්නේ කළමනාකරණ ඒකාධිපතිත්වයක් මේ කර්මාන්තශාලා තුළ ගොඩනැගිලා තිබුණයි කියන එක. එතකොට වෙබ්ලා කියනවා වෘත්තීය සමිති මහන්සි ගත්තා සහ මහන්සි ගන්නව මොකටද? මෙන්න මේ කළමනාකරණ ඒකාධිපතිත්වය අහෝසි කිරීමට. ඒ වගේම තමන්ගේ සේවා කොන්දේසි තීරණය කරන්න අවශ්‍ය හඬ නගන්නට වෘත්තීය සමිති කටයුතු කරනවා. එතකොට වෘත්තීය සමිති එක පැත්තකින් තමන්ගේ මැදිහත් වීම වර්ධනය කරගන්න, තමන්ගේ සේවා කොන්දේසි තීරණය කර ගැනීම, තීරණය කරනවා කියන්නේ තමන්ට ඕන විදිහට කරනවා කියන එක නෙවෙයි. එහෙම කර්මාන්තශාලාවක් ගෙනියන්න බෑනේ. නමුත් එකඟතාවයකින් දෙගොල්ලොන්ගේම අදහස් උදහස් සහිතව එකඟතාවයකින් යුක්තව සේවා කොන්දේසි තීරණය කරන්න ඕනේ කියන හඬක් නගන්නට වෘත්තීය සමිති කටයුතු කරනවා, ආයසහ කටයුතු කළ යුතුයි කියන එක මේ දෙන්න ඉදිරිපත් කරනවා. ඒ වගේම මෙයාලගේ ඉතාම ප්‍රසිද්ධ කෘතියක් තමයි කාර්මික ප්‍රජාතන්ත්‍රවාදය කියන එක, ඉන්ඩස්ට්‍රියල් ඩෙමොක්‍රසි කියන එක. ගොඩක් අය මේක මෙයිබදේ කියලා. ඒ කියන්නේ තරම්ම වෘත්තීය සමිතිවාදය නඩත්තු විය යුතු ආකාරය, ගොඩනැගෙන්න ඕනේ ආකාරය, ඒවායේ විනය, ඒවායේ අරමුදල් රැස් කරන ආකාරය, ඒවා වියදම් කරන ආකාරය, සමාජිකයන් බඳවා ගන්න ආකාරය, වෘත්තීය සමිතිවල අරමුණු තීරණය කරන ආකාරය, වෘත්තීය ක්‍රියාමාර්ග තීරණය කරන ආකාරය. මේ ගොඩක් දේවල් මේ කෘතිය තුළ අඩංගු නිසා ගොඩක් අය කිව්වා මේ කාර්මික ප්‍රජාතන්ත්‍රවාදය නැත්නම් ඉන්ඩස්ට්‍රියල් ඩෙමොක්‍රසි කියන එක වෘත්තීය සමිතිවාදී බයිබලයේ කියලා. ඒ කියන්නේ තරම් කට්ටිය අදහපු කෘතියක් බවට පත් වුණා කියන එක. මේ පොතේ නමින්ම තේරෙනවා වෙබ්ලාගේ උත්සාහය ඇත්තටම. අපි අර කලින් පැහැදිලි කරපු කාරණාවලට සාක්ෂියක් මේ පොත. කර්මාන්ත ශාස්ත්‍රයේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්නේ කොහොමද? නැත්නම් කාර්මික ඉඩකඩ තුළ, කාර්මික අවකාශය තුළ, එහෙම නැත්නම් කාර්මික පසුබිම තුළ. මේ කාර්මික පසුබිම කියන්නේ කර්මාන්ත පසුබිම නැත්නම් කාර්මීකරණයේ පසුබිම. එහෙම නැත්නම් ඒ සන්දර්භය. ඒක තුළ කොහොමද ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්නේ සහ ඒ ස්ථාපිත කිරීමේ වැදගත්කම, කරන ආකාරය, ඒවායේ විවිධ අංග, ප්‍රමිති, මේ සේරම මේ කෘතිය තුළ ඔවුන් අඩංගු කරා. ඒ නිසා තමයි කිව්වර වෘත්තීය සමිතිවාදය කියන එක ප්‍රජාතන්ත්‍රවාදයේ දේශපාලන ශාස්ත්‍රයෙන් කාර්මික ශාස්ත්‍රයට දිරිවීමක් කියලා. මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට කිව්වනේ මොකද්ද? මේ කාලේ ප්‍රජාතන්ත්‍රවාදයේ දේශපාලන ශාස්ත්‍රය තිබුණා. පාර්ලිමේන්තු ක්‍රියාවලිය තුළ එහෙම තිබුණා. එක්තරා විදිහේ ප්‍රජාතන්ත්‍රවාදී ඉඩකඩ නැත්නම් අවකාශයක්. එහෙම නැත්නම් ගත්තොත් එහෙම ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව ඇගයුමක්, සාකච්ඡාවක්, සංවාදයක්, කතිකාවක්
දේශපාලන ශාස්ත්‍රය තුළ තිබුණා. දේශපාලන ශාස්ත්‍රය තුළ නමුත් නොතිබුණේ කාර්මික ශාස්ත්‍රය තුළ. මම ඒක ඉස්සෙල්ලා පැහැදිලි කරා ඔයගොල්ලන්ට. මොකද කර්මාන්ත කරුවන් බොහෝ දුරට ඒකට හේතුවක් තිබුණා. දේශපාලන බලය තිබුණේ කර්මාන්තශාලා හිමියන්ට. කර්මාන්තශාලා හිමියන්ට දේශපාලන නිදහස තිබුණා. ඔවුන්ට ප්‍රජාතන්ත්‍රවාදයක් තිබුණා. ඔවුන්ට ඡන්ද බරක් තිබුණා. ඔවුන්ට නියෝජිතයන් විදිහට ඔවුන් තේරීපත් වුණා. ඒ කියන්නේ ඔවුන් අපේක්ෂකයන්ව තේරීපත් වුණා. දේශපාලන පක්ෂ දාන හිටියා. මේ සියලුම දේවල් කරා. මේ සේටු මිඩ තිබුණේ අර කර්මාන්තශාලා හිමි ධනපති පන්තියට. ඒතර ඒක දේශපාලන ශාස්ත්‍රය. ඔවුන්ගේ දේශපාලන ශාස්ත්‍රයේ විශාල ප්‍රජාතන්ත්‍රවාදී පිබිදීමක් තිබුණා. නමුත් ඔවුන් ඒක දුන්නේ නැහැ කාර්මික ශාස්ත්‍රයට. කාර්මික ශාස්ත්‍රයට ප්‍රජාතන්ත්‍රවාදී දුන්නේ නැහැ. ගොඩක් අය එහෙමනේ. තමන්ලා ප්‍රජාතන්ත්‍රවාදී භුක්ති විඳිනවා අනිත් අයට දෙන්න කැමති නැහැ, ලෝභයි. උදාහරණයක් විදිහට අපි ගත්තොත් පැරණිම දැන් ඇතැන්ස් ගත්තොත් එම ග්‍රීසිය. ඇතැන්ස් ගත්තට පස්සේ ඇතැන්ස් වල ප්‍රජාතන්ත්‍රවාදී තිබුණේ ඉඩම් හිමි රදලින්ට නැත්නම් වහල් හිමියන්ට පමණයි. වහල් හිමියන්ට පමණයි. වහල් හිමි වංශවත් ප්‍රභූන්ට විතරයි ග්‍රීසිය ඇතැන්ස් වල ප්‍රජාතන්ත්‍රවාදී තිබුණේ. වහලුන්ට, ළමයින්ට, විදේශිකයන්ට, වෙළෙන්දන්ට, කාන්තාවන්ට එහෙම ප්‍රජාතන්ත්‍රවාදී ඉඩකඩක් නිදහසක් තිබුණේ නැහැ. එහෙම තිබුණේ නැහැ. එතකොට ඒ කට්ටිය අර ඉහළ පන්තියේ භුක්ති විඳපු ප්‍රජාතන්ත්‍රවාදයේ පහළ පන්තියට ආවේ නැහැ. ඉතින් ඒ තමයි ඒබ්‍රහම් ලින්කන් වගේ අය කරේ මොකද්ද? ඇමරිකාවේ වහල්ුන්ටත් වහල් සමාජයට ප්‍රජාතන්ත්‍රවාදය අරගෙන ආවා. ඒ වගේ තමයි මෙතන මේ යෝජනාවෙන් තියෙන එක්තරා ආකාරයකට ප්‍රජාතන්ත්‍රවාදී කොහොමද අපි ගේන්නේ? ඔවුන් උත්සාහ කරනවා කාර්මික ශාස්ත්‍රයට කම්කරුවන් අතරට ගේන්නේ කොහොමද? මට තප්පර 30ක් දෙන්න. හරි. එතකොට මේ එක්තරා විදිහකට අර දේශපාලන ශාස්ත්‍රයේ තිබුණු දේ තමයි ඉල්ලුවේ. ඒ කියන්නේ ඒ වෙන විට පෙනෙන්නට තිබුණා. ඔවුන් දැක්කා වෘත්තිකයෝ කම්කරුවෝ. ඔවුන් දැක්කා වෙන ශාස්ත්‍රයක ප්‍රජාතන්ත්‍රවාදී තියෙනවා. ඒ කියන්නේ ධනපතියන්ගේ ශාස්ත්‍රීය ප්‍රජාතන්ත්‍රවාදී තියෙනවා. ඒතරම් ඉල්ලුවේ මොකද්ද? අපිටත් ඒක ඕනේ කියලා. ඒ සඳහා තමයි උත්ති සමිති කටයුතු කරේ කියන තමයි වෙබර්ලාගේ අදහස. ඒ කියන්නේ මෙහෙ වගේ නිකන් අර සමහර පැති වලට වහිනවා, සමහර පැති වලට වහින්නේ නැහැ. දැන් ඔය කඳුකර ප්‍රදේශවල දැන් අපේ ගම්ම පැත්තේ වගේ ගත්තොත් එහෙම එහා කන්දට වහිනවා පේනවා. හැබැයි මෙහා කන්දට ඉර පායලා. ඉතින් ගොවියෝ බලන් ඉන්නවා තමන්ගේ කන්දටත් වහිනකම්. එහා පැත්තේ කන්දට තමයි වහින්නේ. සමහරට ඒ කන්දටම වැහලා වැස්ස නැති වෙලා යනවා. වැස්ස නැති වෙලා යනවා. දැන් ඒ වගේ මෙතන ධනපතින්ගේ ශාස්ත්‍රීය ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙනවා. එහෙම නැත්නම් ධනපතින්ගේ දේශපාලන ශාස්ත්‍රය තුළ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙනවා. ඒක කාර්මික ශාස්ත්‍රයට ඇද ගැනීම සඳහා. නැත්නම් ඒ කාර්මික ශාස්ත්‍රය තුලත් ස්ථාපිත කිරීම සඳහා තමයි වෘත්තීය සමිති කටයුතු කරන්නේ කියන එක වෙබර්ලා ඉතාමත්ම අවධාරණය කරා. ඒකම පිළිගත්තා. වෘත්තීය සමිතිවාදී කියන්නේ පන්ති අරගලයක් තමයි. මොකද වෘත්තීය සමිතිය තුල එකතු වෙලා ඉන්නේ කම්කරු පන්තිය, වෘත්තීය සමිතිය තුල එකවලා ඉන්නේ පීඩිත පන්තිය. ඒකම ඔවුන් පාලනය කරන්නේ ධනපති පන්තිය. ඉතින් ඒක ඔවුන් පිළිගත්තා. ඒක ඔවුන් පිළිගත්තේ නැත්තේ නැහැ. පන්ති අරගලයක් කියන එක පිළිගත්තා. ඒතර ඒ අර්ථයෙන් ගත්තට පස්සේ වෙන විට යුරෝපීය සමාජය තුළ පන්ති පිළිබඳව ලොකු සාකච්ඡාවක් මතුවෙලා තිබුණා. විශේෂයෙන්ම සමාජවාදී ව්‍යාපාර ගොඩනැගිලා තිබුණා. ඒ වගේම සමාජවාදී චින්තකයන් මතුවෙලා තිබුණා. ඔවුන් පන්ති අරගල පිළිබඳව, පන්ති පීඩන පිළිබඳව විවිධ අදහස්
ඉදිරිපත් කරලා තිබුණා. ඒ නිසා ඒ අදහස බලවත් ඒ කාලේ සමාජය තුළ. ඉතින් වෙබ්ලත් ඒ අදහස පිළිගත්තා. ඒ වගේම උන් කිව්වා උත්තර සමිතිවාදයේ එක්තරා විදිහේ පන්ති අරගලයක් තමයි කියලා. ඒකම ඔවුන් ජීවත් වුණ කාලේ රාජ්‍ය ධනපති රාජ්‍ය නූතන කියලා උන් පාවිච්චි කරේ ඒ කාලෙට. අද අපි පාවිච්චි කරන අර්ථයෙන් නෙවෙයි වර්තමාන කියන අර්ථයෙන් නෙවෙයි. ඒ කාලේ ඔවුන් දැක්ක ධනපති රාජ්‍ය එක්තරා විදිහකට ප්‍රජාතාන්ත්‍රික සමාජවාදයේ වෙත යන සංක්‍රාන්ති අවධියක් පහු කරනවා කියලා මේ දෙන්න දැක්කා. ඒ කියන්නේ ක්‍රමානුකූලව ධනපති රාජ්‍ය ප්‍රජාතාන්ත්‍රික සමාජවාදය. පස්සේ කාලේ මේ ඊට ඉස්සෙල්ලා ලෙනින්ලා කතා කරේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදය. මේ කට්ටිය ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ප්‍රදර්ශයක් ගෙනාවා. ඒකට ක්‍රමානුකූලව යනවා කියන එක. ඒක ගියාද නැද්ද කියන එක අපි දැන් පරීක්ෂාවල කරලා බලන්න ඕනේ. ඒක එහෙම ගිහින්ද කියලා. එතකොට සංක්‍රාන්ති තත්ත්වයක් ඕන් දැක්කේ සංක්‍රාන්ති තත්ත්වයක්. අපට ඕනනම් කියන්න පුළුවන් වෙබ් මේ කියන්නේ සිඩ්නි සහ බ්‍රිටිෂ් දෙන්නටම තවම තියෙන සංක්‍රාන්ති මට්ටමේ තමයි කියලා. ඒක තවමත් ඒක මහ පොළොවේ යථාර්ථයක් බවට නැත්තම් පරිපූර්ණත්වයකට පත් වෙලා නැහැ කියලා ඕනනම් අපිට කියන්න පුළුවන්. හැබැයි ඉතින් ඒ දෙන මිය ගිය නිසා එයාලට ඇහෙන එකක් නැහැ. නමුත් අපිට ඒක කියන්න නම් පුළුවන්. ඊළඟට උන්ගෙන අදහස තවත් වැදගත් අදහසක්. සාමූහික කේවල් කිරීම කියලා කියන්නේ ශ්‍රමය එහෙම නැත්නම් කාම්කරුවා ශක්තිමත් කිරීමේ ක්‍රියාවලියක් කියලා කිව්වා. සාමූහික කේවල් කිරීම කියන එක. තනියෙන් කේවල් කරන එක නෙවෙයි මේ කියන්නේ. අපි වෘත්ති සමිතිවාදී පාඩම පටන් ගත්ත මුල්ම දවස්වල කිව්ව දෙයක් තමයි හුදකලා කියලා. එහෙම නැත්නම් හුදකලා කම්කරුවාට කිසිම ශක්තියක් නැහැ කියලා අපි කිව්වා. මේ ශක්තිය අපි නම් කරේ කේවල් කිරීමේ හැකියාව කියලා. එයාට ඕන නම් හැකියාවෙන් යන්න පුළුවන්. තාතා කාගරි ඩිවයිස් එක අන්මියුට් වෙලා මියුට් කරගන්න. එතකොට ඒකට කිව්වේ කේවල් කිරීමේ ශක්තිය කියලා. ඒක අපි දන්නවා ඒ කාලේ විතරක් නෙවෙයි අදට තනියෙන් කේවල් කරන්න නම් විශාල ධනයක් තියෙන්න ඕනේ. නැත්තම් විශාල ආයුධ ප්‍රමාණයක් තමන් ළඟ තියෙන්න ඕනේ. එතකොට කේවල් කරන්න පුළුවන්. තනියෙන්. නැත්තම් බෑ. ඒක ඒ කාලටත් අදාළ. ඒක කැමති තනි රටක් ගැන හිතන්න. තනි රටක් ගැන හිතන්න. දුප්පත් තනි රටකට කේවල් කිරීම හැකියාව ඉතාමත් අඩුයි. sorry. දුප්පත් තනි රටකට කේවල් කිරීම හැකියාව ඉතාමත් අඩුයි. ජාත්‍යන්තර ක්‍රමය තුල. එහෙම නැත්නම් ජාත්‍යන්තර පද්ධතිය තුල. ඒක හරි අමාරු වැඩක්. ලේසි නෑ. බෑ. ඇත්තටම බෑ. අමාරුනේ බෑ. ඒ නිසා තමයි 1960 ගණන් වල 70 ගණන් වල ලෝකේ හදාගත්තේ නොබෙදී ජාතීන්ගේ සම්මුලෝ කියලා එකක්. නැත්නම් නොබෙදී ජාතීන්ගේ සංවිධානයක් හදාගත්තා. මේක ලංකාවේ තීරණාත්මක මැදිහත්වීමක් කරා සිරිමාඩේ බණ්ඩාරනායක. ඒ වගේ ගත්තොත් එහෙම ඉන්දියාවේ නේරුලා තමයි වැඩි පටන් ගත්තේ. ඒ වගේම යුගොස්ලාවියාවේ ටිටෝ වගේ කෙනෙක් ගත්තොත් එහෙම සුකාර්නෝලා මේ කට්ටිය. කස්ත්‍රෝලා මේ අය ගොඩාක් මැදිහත්වලා ඒ කාලේ කඳවුරුවාදයක් තිබුණා. එකක් තමයි ඇමරිකානු කඳවුර, අනිත් එක තමයි සෝවියට් කඳවුර. මේ කඳවුරු දෙක එක්තරා විදිහකට යුද්ධ නොකරත් යුද්ධ කරන මට්ටමක හිටියේ. ඒ තරම් දැවැන්ත ගෝලීය බල අරගලයක මේ රටවල් දෙකම හිටියේ. එතකොට අනිත් රටවල් සමහර රටවල් මේගේ පැති ගත්තා. සමහර කට්ටිය ඇමරිකාවේ පැත්ත ගත්තා, සමහර අය සෝවියට් වල පැත්ත ගත්තා. හැබැයි මේ දෙකටම නැතුව රටවල් මට මතක විතර 80 ගණක් විතර විශේෂයෙන්ම දුප්පත් රටවල්, තුන්වෙනි ලෝකයේ රටවල්, සංවර්ධිත රටවල් කියන ආකාරයට නම් සංවර්ධනය වෙමින් පවතින රටවල්. මේ රටවල් වෙනම එකතු වුණා එකට මැද බලවේගයක් විදිහට. අර දෙපැත්තම ගන්නෙ නැතුව. මේකට කිව්වා නොබෙදී ජාතීන්ගේ සංවිධානය කියලා. නොබෙදී ජාතීන්ගේ සංවිධානය කියලා. මේ රටවල ස්වාධීනත්වය ආරක්ෂා කරගනිමින් කිසිම කඳවුරක ගැත්තෙක් හෝ නැත්නම් අවනත රාජ්‍යයක් බවට පත් නොවෙමින් ඒකට මැද තැනක හිටියා. මේ මැද තැනක ඉඳලා ශක්තිය හදාගත්තා. හැබැයි තනියෙන් නෙවෙයි. ඒකයි තනි රටකට බලයක් නැති වුණාට මේ ඇට රුක් බලයක් ඒ කාලේ තිබුණා. නමුත් පසු කාලීනව කඳවුරුවාදී බෙදවැටීමත් එක්කම කඳවුරුවාදී කියලා විශේෂම සෝවියට්
සමුහාණ්ඩුව බිඳ වැටීමත් එක්ක නොබද ජාතීන්ගේ සංවිධානයත් එක්තරාකාරයේ පසුබෑමකට ලක් වුණා. බොහොම නොවැදගත් සංවිධානයක් බවට පත් වුණා. නමුත් අර තනි රටකට කරන්න බැරි දේ කට්ටියකට එක්කව වෙලා කරා. ලොකු බලපෑමක් කරා. දැන් මේකම තමයි මෙතනත් මේ කියන්නේ. ඊට ගොඩක් කාලයකට ඉස්සෙල්ලා තනියෙන් ගත්තොත් එම රටක් වගේම තමයි තනියෙන් ගත්තොත් කම්කරුවෙක්. තනියෙන් කම්කරුවෙක් ගත්තා. ඒ කම්කරුවට බෑ කේවල් කරන්න. එක්ක සේවස්ථානින් එළවලා තමයි. එහෙම නැත්නම් ගත්තොත් එහෙම ඔහුට යන්න වෙයි. ගියාට පස්සේ සමහර විට අනිත් කර්මාන්තශාලාවලට කියන්න පුළුවන්. අපේ කර්මාන්තශාලාවෙ මෙන්න මේ කට්ටිය පිටුහල් කරා කරුණාකරලා ඒ කට්ටිය ගන්න එපා කියලා. එවැනි සම්දාන තිබුණා හාම්පුතුන් අතර. එතකොට මේ සාමූහිකව එකට එක්කව වීම. නැත්නම් වෘත්තීය සමිතියක් විදියට එකට බද්ධ වෙලා සාමූහික සංවිධාන ශක්තිය මත කේවල් කිරීමේ ශක්තිය වර්ධනය කරගන්න පුළුවන් කියන එක දෙබල පෙන්නුම් කළා දුන්නයි වගේම උන් කිව්වා වෘත්තීය සමිතියක් කියලා කියන්නේ අර සාමූහික කේවල් කිරීම හරහා කම්කරුවා නැත්නම් ශ්‍රමය ප්‍රාග්ධනය නෙමෙයි හරියට මේක අවධාරණය කරගත යුතුයි ප්‍රාග්ධනයට එරෙහිව ශ්‍රමය එහෙම නැත්නම් හාම්පුතුන්ට එරෙහිව කම්කරුවා ශක්තිමත් කිරීමේ ක්‍රියාවලියක් විදියට වෘත්තීය සමිතිය දැක්කා. ඉතින් අපිට එක්තරා විදිහකට ගත්තොත් එහෙම වෙබ්ලගේ අදහස් ඒ තරම් ප්‍රතික්ෂේප කරන්න පුළුවන් අදහස් නෙවෙයි. යම්කිසි හරයක් තියෙනවා. ඒ වගේම යම්කිසි බරක් තියෙනවා ඒ අදහස් වල. මොකද උන් ඉදිරිපත් කරන්නේම එක්තරා ආකාරයකට කම්කරුවන්ගේ පැත්තේ ඉඳලා. ධනපති හාම්පුතුන්ගේ පැත්තේ ඉඳලා නෙමෙයි මේ දෙන්න අදහස් ඉදිරිපත් කරන්නේ. කම්කරුවන්ගේ පැත්තේ ඉඳලා නිසා අපිට ඒ වගේ එක්තරා විදිහේ කම්කරුවාදී ගති ලක්ෂණයක්. ඒ වගේම එක්තරා විදිහේ මානවවාදී ගති ලක්ෂණයකුත් තියෙනවා. ඒ වගේම මේවායේ එක්තරා විදිහේ ප්‍රජාතන්ත්‍රවාදී ගති ලක්ෂණයක් තියෙනවා. ඒ වගේම හැමෝම සමානව සලකන්න ඕනේ කියන හැමෝම සමානව සැලකීමට ලක් වේ යුතුයි කියන මානවවාදී අදහසක් තියෙනවා. ඉතින් ඒ හින්දා අපි කෙනෙක්ව එක කණ්ඩායමක් ඉතාමත් ඉහළට ඔසවා තබන්නත් තව කණ්ඩායමක් පහළට ඔසවා තබන්නත් අපි යන්න ඕනේ. අපි බලන්න ඕනේ මේ විවිධ න්‍යායික ගුරුකුල නැත්නම් මේ විවිධ අදහස් පද්ධති අතර අපිට ගන්න දෙයක් තියෙනවද? එහෙම නැත්නම් වටිනා කියන දෙයක් තියෙනවද? ඒ වායේ තියෙන හරයාත්මක ප්‍රතිමාන මොනවද? මේවා තමයි අපේ සැලකිල්ලට ලක් වෙන්න ඕනි කාරණා. මේක ඔයගොල්ලන්ට වැටහුණාද? විශේෂයෙන්ම වෙබ්ලගේ අදහස ගත්තට පස්සේ ඒ ගැන ගැටලුවක් තියෙනවද? ගැටලුවක් තියෙනවා අපිට ඒක කතා කරලා අපිට ඊළඟ න්‍යායට යන්න පුළුවන්. ඔයාලට අහන්න පුළුවන් වෙබ්ලගේ න්‍යාය පිළිබඳව යම්කිසි මේ පැහැදිලි කර ගැනීමක් අවශ්‍ය නම් අහන්න පුළුවන්. කොනැද්ද කාටවත් ගැටලුවක් කියලා හොඳයි. එහෙනම් අපිට ඊළඟ කොටසට යන්න පුළුවන්. මම ඇහෙනවද කට්ටියට? ඔව් සර්. හොඳයි. මම කොරෝනා නම් නෙමෙයි නමුත් ටිකක් රෝගාබාධ තත්ත්වයෙන් ඉන්නේ. මේ මොකද පොඩි උගුරේ ප්‍රශ්න ටිකක් තියෙනවා. මේ දන්නේ නැහැ නේද? ඉතින් මොනවද කියලා කියන්න බෑනේ නේද? එළියට පහළට නම් ගියේ නෑ. නමුත් වායු ගෝලෙන් ආවොත් එහෙම හරි. එහෙනම් මේ අපි ඊළඟ කොටසට යමු. ඊළඟ න්‍යායට. ඒතර අපි දැන් ප්‍රධාන න්‍යායයන් මේ න්‍යායන් කොම්බය වෙන්න එපා. අපි අදහස් පද්ධති දෙකක් ගැන කතා කරා. මම අදහස් පද්ධතිය කියන වචනේ පාවිච්චි කරන්නම්කෝ. පොදු වචන වලට ගොඩක් බය වෙනවා ගොඩක් අය. අදහස් පද්ධති දෙකක් කතා කරා. එකක් තමයි මාක්ස්ගේ සහ ලෙනින්ගේ අදහස් පද්ධතිය වෘත්තීය සමිතිය පිළිබඳව. දැන් ටිකට ඉස්සෙල්ලා අපි කතා කරා සිඩ්නි වෙබ්ගේ සහ බ්‍රිටිෂ් වෙබ්ගේ වෘත්තීය සමිතිය පිළිබඳව අදහස් කාණ්ඩය නැත්නම් අදහස් පද්ධතිය. අපි ළඟට ඇත්තම ගත්තොත් එimhe අපේ න්‍යායික
ප්‍රවේශවල වැදගත්ම දෙක ඔය කතා කරේ. ඊට පස්සේ තව එකක් එනවා අපිට ගාන්ධියානු ප්‍රවේශය. ඒකත් ටිකක් අපිට වැඩිපුර කතා කරන්න පුළුවන් එකක්. මම වැදගත් කියලා කිව්වේ මේ කොටස් දෙකේ ලොකු ආවරණයක් ඇති වෙනවා. ඒ කියන්නේ උත්ති සමිති කෙරෙහි නැත්නම් උත්ති සමිතිවාදයේ තීරුම් ගැනීම කෙරෙහි අවශ්‍ය සැලකිය යුතු ආවරණයක්. මාක්ස් ලෙනින් සිඩ්නි වෙබ් බ්‍රිටිෂ් වෙබ් අපිට සපයන. අපිට ඇත්තටම උත්ති සමිති තීරුම් ගන්න යනකොට ඔය හැම ලක්ෂණයක්ම කලවමේ අපිට දකින්නට හම්බ වෙනවා. මොකද මහා 100% පිරිසිදු මාක්ස්වාදී උත්ති සමිති හෝ 100% පිරිසිදු කාර්මික ප්‍රජාතන්ත්‍රවාදී උත්ති සමිතිය නෙමෙයි අපිට දකින්න තියෙන්නේ. අපිට දකින්න තියෙන්නේ කලවමක්. මනුෂ්‍යෝ කියන්නේ කලවන්නේ නේද? මනුෂ්‍යෝ කියන්නේ කලවම්. බෙදිලා හිටි කලවම් කියලා කියන්නේ මේ විවිධ අදහස් තියෙන එක. මනුෂ්‍යෝ ඇත්තටම කලවන්නේ නැහැ. ඉතින් අපි දැන් හෝමෝ සේපියන්ස් ලානේ දැන් අවුරුදු 10,000කට විතර ඉස්සෙල්ලා සේපියන්ලා වුණානේ අපි නේද? ඉතින් බලන්න ගියාම අපි මේ බෙදිලා හිටියට එකම මානව වංශයකට නැත්තම් මානව කුලයකට අයිති වෙන අය. අපි විලාල කුලෙත් නෙවෙයි. අපි එහෙම නැත්තම් මොකද්ද කියන්නේ මේ සුනක කුලෙත් නෙවෙයි, ගව කුලෙත් නෙවෙයිනේ. ඉතින් අපි අයිති වෙන්නේ මානව කුලයට. එතකොට සේරම එකයි. ඉතින් ඒවට අපි සෑහෙන බෙදීම් හදාගෙන ජීවත් වෙනවා නෙවෙයි. ඒකට කියන්නේ ඉතින් බෙදීම් හදාගෙන බෙදි ඉන්නවා. කිසිදු සැනසීමක් නැතුව නේද? ඒ නිසා මේ අදහස් විවිධයි විශ්වමයි. නමුත් එහෙම වුණාට ඒ නිසාම මම කිව්වේ ඒ නිසාම මේ අපි යම් ඊළඟට මෙන්න මෙයා ඉදිරිපත් කරනවා අති දැවන්ත කම්කරු නායකයෙක්. leader of the industrial workers of the world 1915 කාලේ. මෙයාගේ නම අපි ශබ්ද කරන්නේ ප්‍රෑන්ක් ටැන්නේ බවුන් කියලා. සමහර අය බෝන් කියලාත් කියනවා. ප්‍රශ්නයක් නැහැ. එයා ජීවිතුන් අතර නැති හින්දා එන එකක් නැහැ. නම වැරදියට කිව්වේ කියලා කියන්නේ. නමුත් අපි අර කියනවා ප්‍රෑන්ක් ටැන්නේ බවුන් කියලා කියනවා. බලමු මෙයා ඉදිරිපත් කරපු අදහස මොකක්ද කියලා. ඒක තමයි කැරලි න්‍යාය කියන එක. උත්ති සමිති පිළිබඳව කැරලි න්‍යාය නැත්නම් කැරලිකාරී අදහස කියලා කිව්වත් කමක් නැහැ. කැරලිකාරී අදහස කියලා කිව්වත් කමක්. උත්ති සමිති පිළිබඳව රිබෙලියන් තියරි කියලා කියන ඉංග්‍රීසියෙන් ඒකට එහෙම නැත්නම් කැරලිකාරී න්‍යාය නැත්නම් කැරලි න්‍යාය ඕන එක. ඒක තල කැරලි නම් නෙමෙයි මේකෙන් කියන්නේ. එතකොට මෙයා තමයි ඒකේ ආරම්භක. ඇත්තම පොඩි එක උනත් නැත්නම් අපි අර කලින් කියපු අදහස් එක්ක ඇත්තටම මේ යා කරන්න පුළුවන් නැත්නම් සම්බන්ධ කරන්න පුළුවන් අදහස් මාලාවක් ටර්නිබෝන් ඉදිරිපත් කරනවා. යා ඉදිරිපත් කරපු න්‍යාය නැත්නම් අදහස් පද්ධතිය අපි නම් කරනවා කැරලි න්‍යාය කියලා. එයා කියන පළවෙනි අදහස අපි බලමු. අපි වැඩේට අපි යොදා ගන්න. එයා අදහස් ගොඩක් ගණන්ලා තියෙනවා. නමුත් අපි අපේ වැඩේට යොදා ගන්න අදහස ගමුකෝ. උත්ති සමිති කියලා කියන්නේ යන්ත්‍රකරණයේ වර්ධනයේ නිසං ප්‍රතිඵලයක්. උත්ති සමිති කියලා කියන්නේ යන්ත්‍රකරණය. ඒ කියන්නේ යාන්ත්‍රීකරණය කියන එක තමයි මේ කියන්නේ. උත්ති සමිති කියලා කියන්නේ පොද යාන්ත්‍රීකරණය එන්න වර්ධනය වුණා. ඒකේ අනිවාර්ය ප්‍රතිඵලයක්. අනිවාර්ය ප්‍රතිඵලයක් කියලා මේ කියන්නේ. වෙන විදිහකට අපි මේ කිව්වොත් අපිට කියන්න පුළුවන් කාර්මික විප්ලවයේ ප්‍රතිඵලයක්. කාර්මික විප්ලවයේ ප්‍රතිඵලයක්. තවත් විදිහකට කියනවා අපිට කියන්න පුළුවන් කාර්මීකරණයේ ප්‍රතිඵලයක්. කාර්මීකරණයේ ප්‍රතිඵලයක්. උත්ති සමිති කියලා කියන්නේ කාර්මීකරණයේ ප්‍රතිඵලයක්. යන්ත්‍ර සූත්‍ර වැඩියෙන් යොදා ගැනීමේ ප්‍රතිඵලයක්. මොකද යන්ත්‍ර සූත්‍ර ක්‍රියාත්මක කරවන්න දහස් ගණන් මිනිස්සු අවශ්‍ය වුණා. ඒ වගේම යන්ත්‍ර සූත්‍ර නිසා මිනිස්සුන්ගේ රැකියාව අහිමි වුණා. ඒ වගේම යන්ත්‍ර සූත්‍ර නිසා මිනිස්සුන්ගේ වැටුප් අඩු වුණා. මේ ගොඩක් දේවල් සිද්ධ වුණා. ඒ වගේම වාසිත් සැලසුණා. යම් මට්ටම් වල ක්‍රමය ඇතුලේ. ඒක මෙයා කියනවා මේක අනිවාර්යතාවයක්. අපි මේක කලින් දැනන් හිටියනේ. අපි මුල් කාලේ කතා කරපු දෙයක් තමයි කාර්මික විප්ලවයේ ප්‍රතිඵලයක් විදිහට තමයි වෘත්ති සමිතිය තුනේ කියලා අපි මුල් කාලේ කතා කරා. ඒතර මේක අපිට අලුත් අදහසක් නෙවෙයි. නමුත් මේක නැවත තහවුරු කිරීමක් මොහු කරන්නේ.
එතකොට මෙයා කියනවා මේ යන්ත්‍ර සූත්‍ර වලින් මොකද්ද කරන්නේ? යන්ත්‍ර සූත්‍ර වලින් කරන්නේ සේවකීන් සූරා කණ එක, වැඩ කරන අය සූරා කණ එක. එතකොට හාම්පුතුන් කරන්නේ මොකද්ද? යන්ත්‍ර සූත්‍ර හරහා සේවකීන් සූරා කරනවා. නැත්නම් යන්ත්‍ර සූත්‍ර යොදා ගන්නවා මොකටද? තමන් යටතේ වැඩ කරන අයව සූරා කැම සඳහා. නැත්නම් ඔවුන්ගෙන් අතිරික්තය ලබා ගැනීම සඳහා. විශාල නිෂ්පාදනයක් සිද්ධ වෙනවා. නමුත් ඊටාත්ම අඩු දෙයක් තමයි කම් කරවන්න ලැබෙන්නේ. අපි ඒක අර පරාරෝපණය පිළිබඳ අදහස කතා කරනකොට කතා කරා. පරාරෝපණය පිළිබඳ අදහස කතා කරනකොට කතා කරා. නිෂ්පාදනය කරාට ලැබෙන්නේ අඩු දෙයක් කියලා. අඩු දෙයක් කියලා. එතකොට මෙයා කියන සේවකයන් සූරා කැමට යන්ත්‍ර භාවිතය හේතු වෙනවා කියලා. ඇත්තටම ගත්තොත් අපි මමත් යම් කිසි විදිහකට දරන අදහසක්. නමුත් අදහස දරුවට අපිට එතෙන්ට නැවත හැරිලා යන්න බෑ. ගොඩක් දේවල් එහෙමනේ. අපිට යන්න හිතුණට ඒ තැන් වලට ආපහු හැරිලා යන්න බෑ. මම කාලයක් හරියට සාමාන්‍යයෙන් විවාදවලදී සමාජ සාකච්ඡාවලදී මතු කරපු අදහසක් තිබුණා. ඒ අදහස තමයි මේ ලෝකය අත්වැරදීම් දෙකක් සිද්ධ කරගත්තා කියලා. අත්වැරදීම් ගොඩක් සිද්ධ කරගත්තා. නමුත් මම දෙකක් නම් කරා. එකක් තමයි කාර්මික විප්ලවය. ඒ කාර්මික විප්ලවයත් එක්ක සිද්ධ වුණ කාර්මීකරණය. මම දැක්කේ ඒක ලෝකේ අත්වැරද්දක් විදිහට. ඒක සිද්ධ නොවෙන්න තිබුණා. ඊළඟට මම කිව්වේ නාගරිකීකරණය. ඒකත් මම දකින්නේ මම අදටත් දකින්නේ ඒක ලෝකයේ සිද්ධ කරගත්ත අත්වැරද්දක් කියලා. ඒක නොසිද්ධ වී තිබෙන්න තිබුණා. ඉතින් මේක කියනකොට ගොඩක් අය මට කියපු දේ තමයි අයියෝ ඔයා ඔහොම කියන්නේ කඩු ගන්නාවේ ගලහිල් කරේ නැත්තම් ඕගොල්ලෝ තාමත් එහෙට වෙලා ඉන්නවා ඕගොල්ලෝ කොළඹ එන්න වෙන්නේ නැහැ කියලා. ඉතින් ඔය කතා කියලා ආශිට ලක් කරපු වාර අනන්තයි අප්‍රමාණයි. නමුත් මම හිතන්නේ හෝමෝ සේපියන්ලා මුහුණ දුන්න බරපතල ප්‍රශ්නේ තමයි මේ කාර්මික විප්ලවයත් එක්ක ආපු කාර්මීකරණය. ඒ වගේම නාගරිකීකරණය. අද විඳින සියලු දුක් වලට මට කියන්න අද සතුටින් ඉන්න එක හෝමෝ සේපියන් කෙනෙක්. බිල් ගේට්ස්ත් සතුටින් නැහැ. බිල් ගේට්ස්ත් සතුටින් නැහැ. හරි. ජෝ බයිඩන්වත් සතුටින් නැහැ. එතකොට සාමාන්‍ය මධ්‍යම පාන්තික අපි ගැන කවර කතාද? මධ්‍යම පාන්තික ජීවිතයම කියන්නේ කේද වාචකයක්. අති දැවැන්ත නායක අන්දරාවක ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් නේද? ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් නිවාස ණය අර ණය මේ ණය ඊළඟට හිතන්න ජීවිතේ පහසු කිරීම සඳහා කොයිතරම්නම් අපිට අපි බහඬ ප්‍රමාණයක් පාවිච්චි කරනවද? සීතකරණ වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් රයිස් කුකර් වෙන්නට පුළුවන්. රෙදි සෝදන මැෂින් වෙන්නට පුළුවන්. පිගම් බලන් සෝදන මැෂින් වෙන්නට පුළුවන්. පාන් රෝස් කරන ඒවා වෙන්නට පුළුවන්. පාන් කපන ඒවා වෙන්නට පුළුවන්. මේ මිනිස්සුගේ ජීවිතේ පහසු කරන කොයිතරම් දේවල් නම් තියෙනවද? ගෙවල් ගැන හිතන්නකෝ. ගෙදරක කොයිතරම් නම් මිනිස්සුගේ ජීවිත පහසු කරන්න කියලා දේවල් තියෙනවද? මම ප්‍රශ්නයක් අහුවොත් එමු ඔයාලගේ. හැබැයි අපේ ජීවිත පහසුද? ඒ මැෂින් වලින් අපේ ජීවිත පහසු කරනකොට අපි කොයිතරම් විවේකයක් භුක්ති විඳින්න ඕනිද? අපිට පොතක් පතක් කියවන්න විවේකයක් තියෙනවද? අපිට පත්තරයක් කියවන්න විවේකයක් තියෙනවද? අපිට චිත්‍රපටයක් බලන්න විවේකයක් තියෙනවද? අපිට නාට්‍යයක් බලන්න විවේකයක් තියෙනවද? වේදිකා නාට්‍යයක් මම කියන්නේ. විවේකයක් තියෙනවද? ඉතින් මෙච්චර ජීවිතේ පහසු කරන්න මේ මහලොකු විද්‍යාව, මේ මහලොකු කාර්මික විප්ලවය, මේ මහලොකු නාගරීකරණය, මේ මහලොකු යටිතල පහසුකම් වර්ධනය කිරීම නේද? හයිවේ වෙන්නට පුළුවන්, අධිවේගී දුම්රිය වෙන්නට පුළුවන්, සුඛෝපභෝගී බස් වෙන්නට පුළුවන්. මේ ගොඩක් දේවල් කරලා තියෙනවා. හැබැයි මිනිස්සයා ඉන්නේ තාමත් අපහසුයි. හැබැයි දැන්ට අවුරුදු 10,000කට ඉස්සෙල්ලා අපි ගියොත් එහෙම දැන්ට අවුරුදු 10,000කට ඉස්සෙල්ලා ගියොත් එහෙම අපි ඒ කියන්නේ හෝමෝසේපියන්ලා පටන් ගත්ත කාලේ ගත්තොත් එහෙම ඔවුන්ගේ ජීවිත අපිට වඩා අපිට පුළුවන් විලෝපියන් ඕන් අල්ලගෙන කණ්ඩ ඇති. එහෙම නැත්නම් කොටි පණින් ඒක විලෝපියෝ කියන්නේ ඇටනේ. කොටි පණින් නැති උල්ක පණින් සිංහ පණින් නැති කියලා. හැබැයි ඔවුන් කෑම තියෙන තැනට ගියා. ආහාර රැස් කරා, දඩයම් කරා. මානසික ආතතියක් ඔවුන්ට තිබුණේම නැහැ. විවේකයේ තිබුණා. විවේකයේ තිබුණා. අද මෙච්චර පහසුකම් තියෙන සමාජයක මොන මනුෂ්‍යයාට මානසික පහසුවක ඉන්නේ? එහෙනම් බොරුවක් නේ මේක, මිත්‍යාවක් මේක. අපි නඩත්තු කරන්නේ යන්ත්‍රකරණය නැත්නම් අපේ ජීවිත පහසු කරන ඒවා.
අනන්ත අප්‍රමාණ හොයලා තියෙනවා නේද? තමන්ගේ දෛනික ජීවිතය සලකලා බලන්න. අපේ ජීවිත පහසු කරන්න කියලා කොයි තරම්නම් බඩු කන්දරාවක් අපි ගන්නවද? ඒවට කොයි තරම්නම් අපි ණය වෙනවද? ඊට පස්සේ විදුලි බිල් ගෙවා ගන්න විදියක් නැතුව, ජල බිල් ගෙවා ගන්න විදියක් නැතුව කොයි තරම් අපි මානසිකව දුක් විඳිනවද? මේ සේරම දේවල් අර කාර්මීකරණය සහ නාගරිකරණය පැති. ඒකයි මම කියම මූලික අත්පැරදීම් කියලා. ඉතින් මේ පැන්නේ බවුනුත් මතු කරන්නේ මේ යන්ත්‍රකරණයේ අනිවාර්ය තත්ත්වයක් උතී සමිතිය. ඇයි යන්ත්‍ර විසින් සේවකව සූරකනවා. සේවකෝ කියනවට වඩා හොඳ වැඩ කරන්න සූරකනවා. සහනයක් දෙන්නේ නැහැ. එතකොට යන්ත්‍ර කියලා කියන්නේ කම්කරු ව්‍යාපාරේ හේතු නැත්නම් උති සමිති ව්‍යාපාරේ හේතු. යන්ත්‍ර නිසා තමයි උති සමිති ව්‍යාපාරේ මත උනේ. යන්ත්‍ර නිසා තමයි උති සමිති ව්‍යාපාරේ මත උනේ. ඒතර තන්නේ බවුන්ගේ තර්කය මොකක්ද? මෙන්න බලන්න අවසාන වශයෙන් ඕක කියන කාරණේ. වෘත්තීය සමිති කියලා කියන්නේ කාර්මික සමාජයේ යන්ත්‍රකරණයට සහ ස්වයංක්‍රීයකරණයට එරෙහිව වැඩ කරන්නන්ගේ අයිතීන් දැක ගැනීම වෙනුවෙන් වූ කැරැල්ලක් කියලා. වැඩ කරන්නන්ගේ අයිතීන් දැක ගැනීම කැරැල්ල. මොනවට එරෙහිවද? එකක් යන්ත්‍රකරණයට. මැෂින්. ඒකේ භයානකම මොකද්ද? මිනිස්සු නැතුව වැඩ කරන්න පුළුවන් මැෂින් ස්වයංක්‍රීයකරණය. මිනිස්සු ඕනේ මැෂින් වැඩ කරනවා. මිනිස්සුන්ට ස්වයංක්‍රීය වැඩ කරනවා. දැන් රොබොටික් නේ ඒ තාක්ෂණෙත් ඇවිල්ලා නේ. රොබොටික් තාක්ෂණෙත් ඇවිල්ලා. ඒක මෙහෙම ගත්තට පස්සේ මොකද වෙලා තියෙන්නේ? මානව සමාජය හුදු වැඩ කරන්නන් විතරක් නෙවෙයි. අපි මේකට තව දෙයක් එකතු කරමු. සමස්ත මානව සමාජයේම වරපතල ඛේද වාචකයකට මුහුණ දීලා ඉන්නවා. හරි. පයින් ගිය මිනිහට වඩා ප්‍රශ්න දැන් වාහනෙන් යන මනුස්සයට. පයින් ගිය මනුස්සයාට වඩා ප්‍රශ්න තුම්රියෙන් යන මනුස්සයට. පයින් ගිය මනුස්සයාට වඩා ප්‍රශ්න දැන් තමන්ගේ බයිසිකලෙන් හරි නැත්නම් ගුවන් යානකින් හරි යන අයට. මොකද්ද මේ? මානව සමාජය අසරණ වෙලා ඉන්නේ. ඉතින් තන්නේ බවුන් අපිට මං කියන්නේ යා කියන දේෙන් අපි තව තැනකට අපි අවධානය යොමු කරවීම සඳහා අපිට උදව් කරනවා. මම නම් කියන්නේ ඒකත් ලොකු දෙයක්. ඒතර මෙයා කියනවා මොකද්ද? අවසාන වශයෙන් ඔකේ නමුත් සමිති කියලා කියන්නේ ඔය යන්ත්‍රකරණයට ස්වයංක්‍රීයකරණයට ඔටෝමේෂන් නෝලා දන්නවා ඇති ඇමරිකාවේ ජනපදයේ ජපානයේ ගොඩාක් රටවල් මුහුණ දෙන ප්‍රධාන ප්‍රශ්නයක් අද වෙන විට මේ ස්වයංක්‍රීයකරණය. අනික ඒ ස්වයංක්‍රීයකරණය විසින් හරිනම් මානව සමාජයට ලොකු නිදහසක් විවේකයක් ලබලා දෙන්න ඕනේ නේ. එහෙමත් නැහැ. වොන් වැඩ කරන්න ඕන. සමහර ඔඩ් ජොබ්ස්. එක තැනක පැය 2යි, තව තැනක පැය 4යි, තවත් තැනක පැය 5යි. උදේ ඉඳන් රැ වෙනකම් වැඩ කරනවා. ඔය සමහර ඕස්ට්‍රේලියාවේ ඉන්න මිතුරන්ගෙන් අහලා බලන්න. වොන් සමහර විට නෝනා වැඩ ඇරලා එනකොට මහත්ය වැට්ට යනවා. මේ පොඩි වැඩ. පොඩි වැඩ මොකද මේ ජීවිතේ නඩත්තු කරන්න නම් විශාල වශයෙන් වැඩ කරන්න සිද්ධ වෙලා තියෙනවා. හැබැයි ජීවිතේ පහසු කරවන ගොඩක් දේවල් තියෙනවා. ජීවිතේ පහසු කරවන නීති තියෙනවා, මැෂින් තියෙනවා. නීති මේ විනෝද වෙන්න තැන් තියෙන අය ප්‍රශ්න වෙලා තියෙන්නේ. ඒ කිසි දෙයක් පරිභෝජනය කරන්නට විවේකේ නැහැ. මෙන්න මේක ගැන ටිකක් හිතන්න ඕගොල්ලෝ. මේක හිතන්න ඒ තරම් දුරක් යන්න ඕනේ නැහැ. තමන්ගේ ජීවිත වලටම සම්බන්ධ කරලා හිතන්න පුළුවන්. විවේකේ නැති මිනිස්සෙක් කියලා කියන්නේ හරි අසරණ මිනිස්සෙක්. හරිම අසරණ මිනිස්සෙක්. ඒක තමන්ගේ මනුස්ස ජීවිතයේ කේද වාචකයක්. විවේකයක් නැහැ. මම මේ කියන්නේ මාව එකෙන් මිදලා කියලා කියන්නේ අපි හැමෝම මුණ දෙන කාරණේ. ඉතින් මේ ක්‍රමය විසින් අපි අවිවේකී ආතති සහිත අසරණයින් බවට පත් කරලා තියෙනවා. ඉතින් මේ ක්‍රමයට එරෙහිව ගහන කැරැල්ලක් විදියට උති සමිති හඳුන්වනවා. තන්නේ බවුන් මේ උති සමිති හඳුන්වනවා. හරි. ඊළඟට අපි යමු අපේ ප්‍රධාන ඒවායේ අවසාන එක මෙන්න මෙයා මැදිහත් වෙලා ඉදිරිපත් කරන එක. මුණ දැක්ක ගමන් ඕගොල්ලෝ දන්නවා කවුද කියලා. නේද? බලන්නකෝ ඒ සරලකම. මෙයා ටයි කෝට් ඇඳපු කෙනෙක්. දකුණු අප්‍රිකාවේ වැඩ කරන කාලේ නීතිඥයෙක් විදිහට, බැරිස්ටර්වරයෙක් විදිහට කෝට් ඇඳපු, සපත්තු ඇඳපු, ටයි ඇඳපු කෙනෙක්.
නමුත් තමන්ගේ ජීවන දැක්ම ලෝක දැක්ම මුළුමනින්ම වෙනස් කරලා අති දැවන්ත සමාජ ව්‍යාපාරයක ක්‍රියාකාරී නායකයෙක් වුණු මහත්මා ගාන්ධි ඉන්දියාවේ කෙනෙක් නෙමෙයි. ඇත්තටම අද වෙන විට ලෝකෙම කෙනෙක්, මුළු ලෝකෙම මොහුට ගරු කරනවා. හැබැයි ගරු කරනවා විතරයි මොහුව අනුගමනය කරන්නේ. ඔන්න ඔකයි තියෙන ප්‍රශ්නේ. අපි බුදුහාමුදුරන්ටත් එහෙමනේ. බුදුහාමුදුරන්ට අපි වන්දනා කරනවා, බුදුහාමුදුරන්ට අපි ගෞරව කරනවා, ප්‍රශංසා කරනවා, හැම දෙයක්ම කරනවා. ජීසස්ටත් එහෙමයි, යේසුස් වහන්සේටත් එහෙම අපි ගෞරව කරනවා, ප්‍රශංසා කරනවා, සේරම කරනවා. හැබැයි අපි ඒ වක්තෘවරුන් ඒ මහා දැවැන්තයන් විසින් ඉදිරිපත් කරපු දේවල් අනුගමනය කරනවා අඩුයි. එහෙම නැත්නම් ගත්තොත් ඒවා පිළිබඳව අපේ මැදිහත් වීම කරනවා ඉතාමත් අඩුයි. මහත්මා ගාන්ධි සම්බන්ධයෙන් ගත්තොත් ඒත් එහෙමයි. ඉන්දියාවේ හැම කාර්යාලයකම, රාජ්‍ය කාර්යාල ගාන්ධිගේ පින්තූරයක් තමයි තියෙන්නේ. එහෙම නැතුව අශෝක ස්තම්භයවත් නැතුව එහෙම මොකක්වත් නෙවෙයි. නේරුගේ කාගේවත් නෙවෙයි. ගාන්ධිගේ පින්තූරයක් තියෙන්නේ. පොලිසියක් ගත්තත් තියෙන්නේ ගාන්ධිගේ පින්තූරයක්. ඔයගොල්ලෝ හින්දි චිත්‍රපටි බලනවා නම් ඒවා දැකලා ඇති. ගාන්ධි කියන්නේ වෙඩි පහට ලක් මියගිය කෙනෙක්. ගාන්ධි මුළු ලෝකෙම පිළිගන්නේ අහිංසාවාදියෙක් විදිහට. ඔහු අමුතු සටන් ක්‍රමයක් ඉගන්වනවා මුළු ලෝකෙටම. එංගලන්ත නැත්නම් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදයට එරෙහිව, රත්විජිතවාදයට එරෙහිව ඔහු මෙහෙයුවේ නැත්නම් ඔහු අනුගමනය කළේ අවිහිංසාවාදී ව්‍යාපාර, සත්‍යාග්‍රහ, හර්තාල්, විවිධ වර්ජනය කිරීම, ඒ වගේ දේවල්. ඉතින් හින්දා ගාන්ධි ගැන අපි යමක් දැනගෙන සිටිය යුතුයි. කෙසේ වෙතත් බලමු අපි ගාන්ධි ඉදිරිපත් කළේ මොකක්ද කියලා වෘත්තීය සමිතිය සම්බන්ධයෙන්. දැන් ගාන්ධි ගැටුම කොහොමද ප්‍රතික්ෂේප කරපු කෙනෙක් නේ. ගාන්ධි කොහොමද ගැටුම ප්‍රතික්ෂේප කරපු කෙනෙක්. ඔහු සහයෝගිතාවය තමයි අවධාරණය කරේ. ගැටුමට වඩා සහයෝගිතාවය. ඔහු බොහෝ තැන්වල වෘත්තීය සමිතිය විතරක් නෙවෙයි, ගොඩක් දේවල් සම්බන්ධයෙන් ඔහු ඉදිරිපත් කරේ ඒ අදහස තමයි. මොකද හේතුව ගැටුම වෙනුවට සහයෝගය. හැබැයි සහයෝගය හදාගන්න සෑහෙන මහන්සි වෙන්න ඕනේ. සහයෝගය හදාගන්න ඒ පාර්ශ්ව සියල්ලම ඒ සහයෝගය වෙනුවෙන් කැමැත්තක් දෙන්න ඕනේ. එහෙම වගේම සහයෝගය වෙනුවෙන් කැපවීමක් කරන්නට ඕනේ. අවබෝධයක් තිබෙන්නට ඕනේ. ඒ අවබෝධය ගොඩක් දුරට ගත්තොත් එimhe හරයාත්මක අවබෝධයක් වෙන්න ඕනේ. මතු පිටින් ලබාගත් අවබෝධයක් නෙවෙයි. ඒතර මෙයා පන්ති ගැටුම සම්බන්ධයෙන් විශේෂම මාක්ස්වාදයේ ප්‍රධාන අදහසක් නෙමෙයි පන්ති ගැටුම. ඒතර පන්ති ගැටුම එහෙම නැත්නම් පන්ති අරගලය. ඒකට වඩා ඔහු යෝජනා කරේ පන්ති අතර සහයෝගිතාවය. ගොඩක් අයගේ විවේචනයට ගාන්ධි ලක් වෙනවා. ඒ ලක් වෙන්න හේතුව ඕක තමයි. මොකක්ද? ගාන්ධි මේ සූරා කන පන්තියයි, සූරා කැවෙන පන්තියයි අතර සහයෝගිතාවයක් හදන්න ගියා. සූරා කැවීමට විරුද්ධ වුණේ නැහැ කියලා. නමුත් අපිට එහෙම උඩින් සරලව එහෙම කියන්න බෑ. ගාන්ධි එක්තරා ආකාරයකට සමාජයේ සාමාන්‍ය ජනයාගේ, අපි දන්නවනේ හරිජනයන් සඳහා ඔහු කරපු දැවැන්ත මැදිහත් වීම. එතකොට විශාල සමාජ මැදිහත් වීමක් කරපු එක්කෙනෙක්. නමුත් ඔහු ගැටුම ප්‍රතික්ෂේප කරන එක නරක දෙයක් නෙවෙයි. මොකද ඒකට එක හේතුවක් තිබුණා. ඉන්දියානු සම්භාව්‍ය දර්ශන ධාරා සියල්ලම වගේ ගැටුම ප්‍රතික්ෂේප කරපු අය. විශේෂයෙන්ම ගත්තොත් එහෙම ප්‍රධාන වශයෙන්ම ගත්තොත් එහෙම බෞද්ධ ලෝක දැක්ම ගැටුම ප්‍රතික්ෂේප කරා ඉන්දියාව. ජෛන මහාවීර තුමාගේ ජෛන ආගම ගත්තොත් එහෙම මුළුමනින්ම අවිහිංසාවාදී. ඇත්තටම ගත්තොත් එහෙම ජෛන අවිහිංසාවාදී, බෞද්ධ අහිංසාවාදී මේ ගොඩක් දේවල් ගාන්ධිට බලපෑවා. ගාන්ධිගේ ක්‍රියාකාරීත්වයට සහ මැදිහත් වීමට, ඒ වගේම ඔහුගේ අදහස් වලට. එතකොට ඒව මත පදනම් වෙලා ඔහු ගැටුම ප්‍රතික්ෂේප කිරීම, අරගලය ප්‍රතික්ෂේප කිරීම මම හිතන්නේ අපි පුදුම වියතු කාරණයක් නෙවෙයි. ඔහු කියනවා පන්ති ගැටුමට සාරගලයට වඩා පන්ති සහයෝගිතාවය හොඳයි කියලා. ඒ වගේම ඔහු කියන ප්‍රතිසංස්කරණ සහ සේවකයන් අතර ස්වයං විඥානයේ මගින් තමටින් කොටස ධනපතින් ලබා ගැනීම උත්සමිතවාදී නැගීම නිසා සිදුවේ. ඒ කියන්නේ
ප්‍රතිසංස්කරණ එක පැත්තකින් අනිත් එක තමයි සේවකයන් අතර සොයන් විඥාන. ප්‍රතිසංස්කරණ ඒ කියන්නේ කම්කරු සම්බන්ධතා ප්‍රතිසංස්කරණය කිරීම, හාම්පුතුන් එක කරන සාකච්ඡා මගින් යම් ප්‍රතිසංස්කරණ සලසා ගැනීම. ඒවා මගින් ඒ වගේ සොයන් විඥාන තමන්ම අවබෝධ කරගන්න ඕනේ. තමන්ම අවබෝධ කරගන්න ඕනේ. ඒ අවබෝධය මගින් තමන්ට හිමි කොටස ධන ප්‍රතිපන්තිය ලබා ගැනීම උති සමිතිවාදී නිසා සිද්ධ වුණා කියලා. තමන්ට හිමි කොටස. හැබැයි ඉතින් මේ හිමි කොටස සාධාරණ කොටසක් විය යුතුයි නේද? මේ හිමි කියන එක එහෙම එකක් තියෙනවනේ. තමන්ට අයිති කොටස කියනකොට ඒක සාධාරණයි කියන එක අපිට මේ දැනෙනවා. එතකොට මේ තමන්ට හිමි කොටස ලබා ගැනීම තමයි උති සමිති නිසා සිද්ධ වෙන්නේ කියන එක ඔහුගේ අදහස වුණේ. ඒ එක්කම ඔහු කියනවා ද්‍රව්‍යාත්මක දැක්මක් පමණක් නොව සදාචාරාත්මක සහ බුද්ධිමය දැක්මක්ද මේ ප්‍රවේශය තුළ අඩංගුයි. මොහු කියන විදිහට එක්තරා විදිහ අර තමන්ට ලැබෙන ද්‍රව්‍යාත්මක දේවල් විතරක් නෙවෙයි. මෙතන තියෙන එක්තරා විදිහ සදාචාරාත්මක බුද්ධිමය අන්තර්ගතයක්. ඒ කියන්නේ හිතන්න සේවකයන් අතර හාම්පුතුන් අතර තියෙන සහයෝගය, ස්වයන් විඥානය, මේ සහයෝග කියන්නේ ගැටුමට නොයාම මේවා ඇතුළේ එක්තරා විදිහේ සදාචාරාත්මක පැත්තකුත් තියෙනවා. අනිත් ප්‍රතිසංස්කරණ වගේ දේවල් ඇති කර ගැනීම පිළිබඳව යම්කිසි විදිහේ බුද්ධිමය දැක්මකුත් තියෙනවා ගාන්ධිගේ දැක්ම තුළ. ඒ වගේම මෙයා කියනවා උති සමිතිවාදී අවසාන ඉලක්කය දේශපාලනය නෙවෙයි කියලා. ඒ කියන්නේ උති සමිතිවාදී එක්තරා විදිහකට දේශපාලනයෙන් තොර විය යුතුයි වගේ අදහසක් ගාන්ධි විසින් ඉදිරිපත් වෙනවා. මා හිතන්නේ මොහු ඉදිරිපත් කරන්නේ අර පක්ෂ දේශපාලනයට නතු වෙලා වැඩ කිරීම ප්‍රයෝජනවත් නැහැ කියන එක විය යුතුයි. නැත්තම් උති සමිතියක් කියලා කියන්නේම දේශපාලන සංවිධානයක්. ඒක මූලධර්මිකව එහෙමයි. මොකද ඒක බලය කියන එක වැඩ කරනවානේ. නමුත් ගාන්ධි කියන්නේ උති සමිතිවාදී අවසාන ඉලක්කය දේශපාලනය නෙවෙයි. එහෙම නොකිය මොහු කියන්නේ වෙනම රාජ්‍යයක් හදන එක හරි. එහෙම නැත්තම් ගත්තොත් එහෙම තියෙන ක්‍රමය පෙරලා දැමීම හෝ නැත්තම් ආණ්ඩු බලය කම්කරුවන් ලබා ගැනීම නෙවෙයි කියන එක මේ කියන්නේ. එයා කියනවා ඒකට ඍජු ඉලක්කය වෙන්න ඕනේ අභ්‍යන්තර ප්‍රතිසංස්කරණ සහ අභ්‍යන්තර ශක්තිය වර්ධනය කර ගැනීම. ඒ කියන්නේ උති සමිතිවල ඍජු ඉලක්කය වෙන්න ඕනේ නැත්නම් අරමුණ වෙන්න ඕනේ. එකක් අභ්‍යන්තර ප්‍රතිසංස්කරණ. ඒක සේවා ස්ථානයේ වෙන්නට පුළුවන් නැත්නම් උති සමිතිය තුල වෙන්නට පුළුවන්. උති සමිතිය තුල යම් ප්‍රතිසංස්කරණ ඇති කරගත යුතුයිනේ. නැත්තම් වෙන්නේ උති සමිතිය හැමදාම නායකයෝ එකම කට්ටියක්, අනිත් අය හැමදාම සමාජිකයෝ. නායකයෝ තමයි තීරණ ගන්නේ, සමාජිකයන්ගෙන් අහන්නෙත් නැහැ. ඉතින් එහෙම වෙන්න බෑ. විශේෂයෙන්ම උති සමිතිය තුළ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී තිබිය යුතුයි. ඉන්ටර්නල් ඩෙමොක්‍රසි කියන එක. උති සමිතිය තුළ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී තිබිය යුතුයි. ඒ වගේම ඒ සඳහා අභ්‍යන්තර ප්‍රතිසංස්කරණ අවශ්‍යයි. අනිත් පැත්තෙන් කියන අභ්‍යන්තර ශක්තිය වර්ධනය කර ගන්න. මොකද උති සමිතියක් කැඩුනොත් එහෙම සමාජිකයන් අතර මතභේද ඇති වුණොත් එහෙම, නායකත්වයේ අතර ඉදිරිවාදිකම් ඇති වුණොත් එහෙම, නායකත්වයේ සහ සමාජිකයන් අතර ගැටුම් ඇති වුණොත් එහෙම මොකද්ද වෙන්නේ? උති සමිතියේ අභ්‍යන්තර ශක්තිය දුර්වල වෙනවා. ශක්තිය නැතුව යනවා. ඒ නිසා ගාන්ධි යෝජනා කරනවා අභ්‍යන්තර ශක්තිය වර්ධනය කරගත යුතුයි කියලා. අපිට පේන දෙයක් තමයි ඒක ගාන්ධි එක්තරා ආකාරයකට තිබෙන ක්‍රමයට විරුද්ධ වෙන්නේ නැති ගුණයක් වෙනු කරනවා කියන එක. තිබෙන ක්‍රමයට විරුද්ධ වෙන්නේ නැති ලක්ෂණයක්. තිබෙන ක්‍රමය පවත්වන ගමන් මේක කොහොමද මානුෂීයකරණය කරගන්නේ? ඒක කොහොමද කම්කරුවන්ට සහ හාම්පුතුන්ට දෙගොල්ලන්ට ගැටලුවක් අර්බුදයක් ඇති නොවන ආකාරයට පවත්වාගෙන යන්නේ කියන එක තමයි බොහෝ දුරට ගාන්ධිගේ අදහස වුණේ. හරි. මේ ගැනත් කාටරි ප්‍රශ්න තියෙනවා අහන්න පුළුවන්. අපි දෙකක් කතා කරා අර කාරණෙන් පස්සේ එකක් තමයි ටැන්නෙන් බවුන්ගේ කැරලි න්‍යාය, අනිත් එක තමයි ගාන්ධිගේ එක්තරා විදිහේ අර පන්ති සහයෝගිතා න්‍යාය. මේ දෙක ගැන කාටරි අර්බුදයක් තියෙනවද? අපේ ඇදලිකමක් තියෙනවද? තියෙනවා නම් මතු කරන්න. අපිට ඊළඟ ඊටාම කුඩා කොටස් කීපයක් තියෙනවා. ඒ ටිකට යන්න පුළුවන්. හරි. කවුරු ප්‍රශ්න මතු කරන්න. ඊළඟට අපි කතා කරන්නේ GDH කෝල් කියලා මෙයාට කියනවා. හැබැයි දිග නමක් තියෙන්නේ ජෝර්ජ් ඩග්ලස් හොවර්ඩ් කෝල්. මෙයා
දේශපාලන න්‍යායවේදියෙක්, ඒ වගේම ලිබරල් සමාජවාදී, ඒ වගේම එංගලන්තයේ කාලේ ක්‍රියාත්මක වුණු පේබියන් සමාජවාදී සමාජයේ වැඩ කරපු එක්කෙනෙක්. සහයෝගිතා ව්‍යාපාරේ හිටපු චරිතයක්, උපදේශකයෙක්. නිකන් අය නෙමෙයි මේ කට්ටිය වැඩ කරපු අය. සාමාන්‍යයෙන් කියන්නේ GDH කෝල් කියලා දිග නම තමයි මම දාලා තියෙන්නේ. බලමු මොකද්ද මෙයා කියන්නේ කියලා. මෙයාගේ පොත, මේ පොතේ 1920 පොතේ පිට කවරේ මේ. මට නිකන් ඔයාලට පෙන්වන්න ඕනේ කියලා හිතුණා හින්දා දැම්මා. The world of labor. කම්කරුවන්ගේ ලෝකේ, එහෙම නැත්නම් ශ්‍රමිකයන්ගේ ලෝකේ කියලා වුණා. නැත්නම් ශ්‍රමයේ ලෝකේ කියලා කියන්න පුළුවන් ඕන එක. Discussion of the present and future of trade unionism. උති සමිතිවාදී වර්තමාන සහ අනාගත පිළිබඳ සාකච්ඡාවක් කියලා තමයි මේක ඉදිරිපත් කරේ. මේක 1920 ලියවුණු පොතක්. කෙටියෙන් ගත්තොත් ඔය කියන එකක් තමයි මෙයාට දෝලනීය වෙනවා. මෙයාගේ අදහස ගොඩක් අය නම් කරන්නේ කර්මාන්ත වෘත්ති සමිති විසින් පාලනය කිරීමේ කෝල් න්‍යාය කියලා. කර්මාන්ත වෘත්ති සමිති විසින් පාලනය කිරීමේ කෝල් න්‍යාය කියලා තමයි මේක නම් කරන්නේ. එතකොට මෙයා ටිකක් අපිට තේරෙනවා නිකන් අර වෙබ්ලා සහ මාක්ස් අතර අදහසක් ඉදිරිපත් කරන්නේ. ඒ කියන්නේ සිඩ්නිවෙල් බීටිස් වෙබ් ගත්තට පස්සේ ඒ අය සහ මාක්ස් විතරක් නෙවෙයි මාක්ස් සහ ලෙනින් වගේ අය ඒ දෙකොල්ලෝ ඉදිරිපත් කරපු අදහස් අතරමැද තැනක කෝල් ඉන්නවා කියන එක තමයි කෝල්ගේ අදහස් විග්‍රහ කරන අය කියන්නේ. එයා කියනවා සමිති කියන්නේ පන්ති අරගලයක් කියලා. සමිති කියන්නේ පන්ති අරගලයක්. වෘත්ති සමිති කියන්නේ පන්ති අරගලයක්. කෝල් කියන්නේ ඒක. අවසාන ඉලක්කය කම්කරුවන් විසින් කර්මාන්ත පාලනය කිරීම. මතක තියාගන්න සමාජයේ පාලනය කිරීම නෙවෙයි. වෘත්ති සමිතිය කියන්නේ පන්ති අරගලයක් කියලා කියන කෝල් එයා කියන වෘත්ති සමිතිය අවසාන ඉලක්කය ගත්තට පස්සේ ඒ කම්කරුවන් විසින් කර්මාන්ත පාලනය කිරීම තමයි අවසාන ඉලක්කය. ඒතර සමාජ ක්‍රමය වෙනස් වෙන්නේ නැහැ. ආර්ථික ක්‍රමය වෙනස් වෙන්නේ. කොටින්ම ගත්තොත් එහෙම කෝල්ලා ජීවත් වන කාලේ තිබුණු අනේශ්වර ආර්ථික ක්‍රමය වෙනස් කිරීම කියන එක කෝල් මත කරන්නෙත් නැහැ, ඉදිරිපත් කරන්නෙත් නැහැ. ඒ වෙනුවට කෝල් කියන්නේ කර්මාන්ත අල්ලගන්න ඕනේ කම්කරුවෝ. කර්මාන්ත පාලනය කර යුත්තේ හාම්පුතුන් නෙමෙයි. මේව කොයිතරම් දුරකට ප්‍රායෝගිකද නැද්ද කියන එක වෙනම සාකච්ඡා කළ යුතු කාරණා. අවසාන ඉලක්කය කම්කරුවන් විසින් කර්මාන්ත පාලනය කිරීම. විප්ලවය නෙවෙයි. විප්ලවය කියන්නේ සමාජ ක්‍රම වෙනස් කිරීම. ඒතර මාක්ස්වාදී න්‍යායට එක්තරා විදිහේ විරුද්ධ වීමක් කෝල්ගෙන් තියෙනවා. ඊළඟට ගත්තොත් එහෙම අවසාන වශයෙන් මෙන්න මෙයා ගත්තොත් මෙයා ආර්ථික ආරක්ෂණ න්‍යාය ඉදිරිපත් කරන එකනේ. ජෝන් මිචෙල් ඇමරිකාවේ කම්කරු නායකයෙක්. මෙයා පුද්ගලික කේවල් කිරීම මුළුමනින්ම ප්‍රතික්ෂේප කරනවා. ඒ කියන්නේ සමහර අය තනියෙන් කේවල් කරන්න උත්සාහ කරනවානේ. සමහර අය තනියෙන්, සමහර වෘත්ති සමිති තනියෙන් කේවල් කරන්න උත්සාහ කරනවා. මේ දෙකම මේ මිචෙල් ප්‍රතික්ෂේප කරනවා. තනි සංවිධානයකටත් කේවල් කරන්න බෑ. ඒ වගේම ගත්තොත් එහෙම තනි පුද්ගලයෙකුට කේවල් කරන්න බෑ. ඒ නිසා එයාගේ තර්කය තමයි මේ එකතු වෙලා තමයි දේවල් කරන්න ඕනේ. වෘත්ති සමිති තනියෙන් නෙවෙයි සම්මේලන විදියට. වෘත්ති සමිති තනියෙන් නෙවෙයි සම්මේලන විදියට. වෘත්ති සමිති කීපයක් එකට ඒකාබද්ධ වෙලා කේවල් කිරීම කරන්න ඕනේ කියන එක අරමුණ විදියට හොද දැක්කා. නැත්නම් ඒ ව්‍යායාම වෘත්ති සමිති ව්‍යාපාරය ගැන අපි කතා කරන්න පටන් ගන්නවා. මොකද අපි පාඨමාලාව ගත්තට පස්සේ trade unionism and trade union movements in Sri Lanka. අපි මෙච්චර වෙලා කතා කරේ වියුක්තව trade unionism ගැන, වෘත්ති සමිති වාදය ගැන, ඊට අදාළ දේවල් ගැන. අපි ඊට පස්සේ කතා කරන්නේ දෙවෙනි කොටස ලංකාව ගැන. දැන් මම ඕගොල්ලෝ විවෘත කරනවා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මේ සම්බන්ධයෙන් මයින් අහන්න පුළුවන්. කෙටි වෙලාවක් දෙන්න පුළුවන්. මේ පාඩම LMS එකට අප්ලෝඩ් කරනවා නේද සර්?
ඒක ප්‍රශ්නයක් නෙවෙයිනේ පාඩම ගැන. මං කිව්වේ මම කතා කරපු දේවල් සම්බන්ධයෙන් අහන්න කියලා. ඉතින් පාඩම මම කොහොමද LMS වලට අප්ලෝඩ් කරනවානේ. මම මේ කරපු සියලුම දේවල් LMS වලට අප්ලෝඩ් කරනවා. ඒක නම් වෙන්න එපා. මම ආවේ මේ දක්වා කරපු දේවල් වලින් යම්කිසි අපෑදිකමක් තියෙනවා ඒක ගැන කතා කරන්න කියලා. අරක කමන්නේ නැති හොඳයි. මොකද මේ සියලුම දේවල් මේ ලියා ගන්නත් බැරුව ඇති ලෙක්චර් එක කරනකොට මතක තියාගන්නත් බෑ. ඒක සාධාරණයි ප්‍රශ්නේ. නමුත් ඒක ගැන බය වෙන්න එපා. ඒ වක්කීම මම ඉෂ්ට කරන්න නෑ. දැන් අපේ පාඩම සම්බන්ධයෙන් මොනවද කැටලු තියෙනවද මතක කරන්න. කොහොමද කවුරුත් ප්‍රශ්න නැද්ද කාටවත්? න්‍යායවල එපා වුණාද? මම අද නම් කතා කරන වැඩේට යන්නේ නෑ. ඔව්. කවුරු කතා කරනවද වගේ? මේ වෘත්තීය සමිති කටයුතු කිරීමේදී ප්‍රජාතන්ත්‍රවාදය යන කරා යන ගමන බැලුවම අර ඒගොල්ලෝ දැන් අර හාම්පුතුන් වෙනුවෙන් අරගල කරත් නමුත් වර්තමානය වෙනකොට වෘත්තීය සමිති දේශපාලනීකරණයක් වෙලානේ තියෙන්නේ. අපි නිකන් දැනෙන විදිහට. එතකොට ඒ යන ගමනේදී ඔය කියන ප්‍රජාතන්ත්‍රවාදය වර්තමානයේ වෘත්තීය සමිති හරහා වෘත්තීය සමිති සමාජිකයින්ට ලැබෙන නැත්නම් වෘත්තීය සමිති තුලින්ම අපිට නොදැනීම පාලකීන්ගේ ප්‍රජාතන්ත්‍රවාදයේ වෘත්තීය සමිති විසින් රැකලා දෙනවා වගේ තත්ත්වයක් නේද තියෙන්නේ. ඔව් එකක් තමයි මේ සමරවීර ඔය තීරුම් ගැනීම වැදගත්. එකක් තමයි තීරුම් ගැනීම වැදගත්. ප්‍රශ්නේ අහනකොට තේරෙනවා තීරුම් අරගෙනයි අහන්නේ කියලා. දැන් ඔය දේශපාලනීකරණය කියන වචනේ ආකාර දෙකකින් අපිට තේරුම් ගන්න පුළුවන්. එකක් තමයි ඕනෑම සමාජ සංවිධානයක් අපේ විෂය ඇතුලේ බලනකොට අපිට පේනවා දේශපාලනිකයි. නමුත් අපි අද ජනප්‍රිය තලයේ දේශපාලනීකරණය කියලා තේරුම් ගන්නේ යම්කිසි දේශපාලන පක්ෂයක් විසින් වෘත්තීය සමිති මෙහෙයවීම හෝ නැත්නම් පක්ෂ දේශපාලනයේ වෘත්තීය සමිතිය තුළට කිඳා බැසීම නැත්නම් මැදිහත් වීම. එතකොට ඒකට අපි කියනවා දේශපාලනීකරණය වෙලා කියලා. එතකොට අපි මේ දෙක වෙනම වටහා ගන්නත් ඕනේ. එකක් තමයි කොහොමත් වෘත්තීය සමිති කියන්නේ දේශපාලන සංවිධාන. ඒ දේශපාලන සංවිධාන කියලා කියන්නේ ඒවා බල දේශපාලනයේ සමග ගැටෙන නිසා. මොකද ඒක ඒ නිසා. ඊළඟට සමහර වෘත්තීය සමිති තියෙනවා සමහර විට දේශපාලන පක්ෂත් එක්ක සම්බන්ධ නැහැ. හැබැයි ඒවා දේශපාලනික වැඩ කරනවා. ඒකෙන් අදහස් වෙන්නේ අර දේශපාලන පක්ෂත් එක්ක සම්බන්ධ නොවීත් දේශපාලනික වෙන්න පුළුවන් කියන එකනේ. එතකොට නමුත් සමහර වෘත්තීය සමිති ඍජුව සහ වක්‍රව සමහරට හොර රහසේ දේශපාලන කණ්ඩායම් එක්ක දේශපාලන පක්ෂ එක්ක සම්බන්ධකම් පවත්වනවා. දේශපාලන පක්ෂ එක්ක සම්බන්ධකම් පවත්වනවා. එතකොට නූතනයේ නැත්නම් වර්තමානයේ ඔයා කියන විදිහට අපි වැඩිපුර දකින්නේ අර පක්ෂ දේශපාලනයත් එක්ක සම්බන්ධ වෙන වෘත්තීය සමිති. හැබැයි අපිට ඒකට වැරද්දක් කියන්න බෑ. ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි එකක් සමහරවිට මත කරන ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳ අදහස. අපි අද මුණ දෙන ප්‍රධාන ප්‍රශ්නයක් නේ ප්‍රජාතන්ත්‍රවාදයේ කොතනකවත් නැහැ කියන එක. ලෝකයේ බොහෝ තැන්වල බොහෝ රටවල් අපේ රට විතරක් නෙවෙයි ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳව වරපතල අර්බුදයකට මුහුණ පාලා තියෙනවා. හරි. අපි මේක කෙටි කරගමු සරල කරගමු. අපේ රටේ අපි අත්විඳින තත්ත්වය තමයි කිසිම දේශපාලන පක්ෂයක් ඇතුලේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. කිසිම දේශපාලන පක්ෂයක් ඇතුලේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. ඒකට එක්ක එක්කෙනෙක් එහෙම නැත්නම් පොඩි කණ්ඩායමක් තමයි මුළු පක්ෂ යාන්ත්‍රණයම හසුරවන්නේ. කොහෙද ප්‍රජාතන්ත්‍රවාදී? ඒ වගේම වෘත්තීය සමිතිත් මේකේ වාචකයට ලක් කරලා තියෙනවා. බොහෝ වෘත්තීය සමිති. හරි. බොහෝ වෘත්තීය සමිති ඇතුලේ ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. එතකොට මේ ව්‍යුහ දෙකේම දේශපාලන පක්ෂය ඇතුලේ ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. වෘත්තීය සමිතිය ඇතුලේ ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. එතකොට අපි කොහොමද බලාපොරොත්තු වෙන සමහර විට මේ කට්ටිය එළියට ප්‍රජාතන්ත්‍රවාදී දෙයි කියලා.
ඔය ව්‍යුහ දෙකේම යම්කිසි සුළු පිරිසක් තමයි ප්‍රජාතන්ත්‍රවාදී භුක්ති විඳින්නේ. කොටින්ම කියන්නේ අපි මෙහෙම හිතමුකෝ අපේ රටේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ටවත් ප්‍රජාතන්ත්‍රවාදී නෑනේ. පක්ෂ වලින් දෙන්නේ නෑනේ අරට ඕන විදිහට හැසිරෙන්න. පක්ෂයේ මතේම ඔබ්බන්ට කියනවා මිසක් එහෙම දෙන්නේ නෑ. මේක තමයි බරපතල ගැටලු. එහෙම ගත්තට පස්සේ ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳව වචනයක් පාවිච්චි කරා. ඒ අයගේ ප්‍රජාතන්ත්‍රවාදය නැත්නම් පාලකින්ගේ ප්‍රජාතන්ත්‍රවාද. පාලකෝ කියලා කියන්නේ දේශපාලකෝ විතරක් නෙවෙයි. ආයතනයක් ගන්නකෝ ආයතන වල තියෙනවනේ පාලකයෝ. දෙපාර්තමේන්තුවක් ගන්නකෝ. එහෙම නැත්නම් ගන්නකෝ මේ කර්මාන්තශාලාවක් පාලකෝ ඉන්නවනේ. උත්‍රි සමිතියක් ගන්නකෝ. ඒකෙත් තියෙන ඉහළ පාලකෝ ටිකක්. එතකොට හැම තැනකම අද ප්‍රජාතන්ත්‍රවාදී කියන එක යම් කිසි මට්ටමකින් සාමාන්‍ය ජනතාවට ලැබිලා තියෙනවා. අපිට නෑ කියන්න බෑ. කම්කරුවන්ට ලැබිලා තියෙනවා. සේවකයන්ට ලැබිලා තියෙනවා. වැඩ කරන්නන්ට ලැබිලා තියෙනවා. නමුත් ප්‍රජාතන්ත්‍රවාදී පරිපූර්ණ වශයෙන් භුක්ති විඳින්නේ ඔය සමරවීර කියන පාලකෝ තමයි. අනිත් අයට ඒක පරිපූර්ණ වශයෙන් භුක්ති විඳින්න බැරි යම් යම් සීමා ඇති වෙලා තියෙනවා. ඉතින් මම වෙනස් කරගන්න ඕනේ. වෙනස් කර ගැනීම සඳහා ඉතින් ඊටමත් ගැඹුරු පුළුල් සමාජ කතිකාවක් අවශ්‍යයි සමරවීර. ඒක තමයි මට වාට ඉදිරිපත් කරන්න තියෙන පැහැදිලි කිරීම වාගේ ප්‍රශ්න කිරීමට. වෙන කවුරුත් ඉන්නවද? ඔව් නැවත සමරවීර මොකක්ද කියන්න හදනවා කියන්න. thank you sir. ඕකේ. අනිත් කාරණාව එතකොට මේ ප්‍රජාතන්ත්‍රවාදයක් තුලින් කවදාවත්ම සමාජවාදයක් හා ප්‍රජාතන්ත්‍රවාදයක් එකට පවතිනවා. මොකද්ද? ප්‍රජාතන්ත්‍රවාදයක් හා සමාජවාදය කියන දෙක එකම තැනක පවතින්න පුළුවන්. ඔව් ඔයාට මං ඊටාම කෙටි උත්තරයක් දෙන්නම්. පරිපූර්ණ සමාජවාදය කියන්නේ පරිපූර්ණ ප්‍රජාතන්ත්‍රවාදයේ සමරවීර. පරිපූර්ණ සමාජවාදයේ සමානයි පරිපූර්ණ ප්‍රජාතන්ත්‍රවාදය. මේක දෙකක් නෙවෙයි. දැන් අපි බෙදාගෙන ඉන්න ඕනේ ප්‍රජාතන්ත්‍රවාදී කියලා දෙනම් පාඩමක් ඕන කරන්න ඕනේ හරිනම්. ඒ කියන්නේ මේ පාඩමේ නෑ ඒක. නමුත් ප්‍රජාතන්ත්‍රවාදී කියන එක තියෙනවා ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය, ඔහොම තියෙනවා කාර්මික ප්‍රජාතන්ත්‍රවාදය, සමාජ ප්‍රජාතන්ත්‍රවාදය, සමාජවාදී ප්‍රජාතන්ත්‍රවාදය. ඔය විතර ප්‍රජාතන්ත්‍රවාදය අපිට බෙදා ගන්නට පුළුවන්. හැබැයි සමාජවාදය කියන එක මම කියන්නේ හරයක් විදිහට ගත්තොත් ඒක රට ලෝකේ තියෙනවද නැද්ද කියන එක වෙනම කතාවක්. සියලු දෙනා සමානව සැලකීමනේ සමාජවාදය කියන්නේ. ඉතින් ඊට එහාගේ ප්‍රජාතන්ත්‍රවාදය මොකද්ද? ඔය සමාජවාදයේ තේරුම් ගැනීමේදී තිබුණු සෝවියට් දේශේවත් නැත්තම් උතුරු කොරියාවවත් කියුබාවවත් ඔය වගේ රටවල් යොදාගෙන තේරුම් ගන්න හදන්න එපා. ඕක මූලධර්මිකව තේරුම් ගන්න. මූලධර්මිකව තේරුම් ගත්තම දැන් අත්‍තරම බෞද්ධ දේශනාව අපට හරියට තේරුම් ගන්න බෑනේ මේ පන්සල් දිහා බලන ඉන්න. දැන් අද උදේ මම දැක්කා හාමුදුරුවමක් ඉන්නවා බොඩිගාඩ් කෙනෙක් වගේ සම්පූර්ණ එක පැත්තක් එක උරයක් එළියට දාගෙන මේ පපුව එළියට දාගෙන නිකන් චණ්ඩී කොයි කොණ්ඩේ වැඩ වෙවිලා මමත් කොණ්ඩේ තත් يعني කොණ්ඩේ කොට කපලා ඉන්න හින්දා මම දැක්ක මටත් වැඩ වෙවිලා. ඉතින් ඒ බලනකොට ඒ ටියුෂන් හාමුදුරු නම උන්වහන්සේ මේ සල්ලි වලට සිංහල උගන්වන එක්කනේ. ඉතින් එයාගෙන් අපේ බෞද්ධ දර්ශනය ඉගෙන ගන්න බෑනේ, තේරුම් ගන්න බෑනේ. ඒ නිසා මේ එයා හරහා අපිට කියන්න පුළුවන් බුද්ධ ආගම ඉවරයි කියලා. නෑ, බුද්ධ ආගම ඉවර නෑ. ඒ හාමුදුරුවෝ ඉවරයි. ඒ නිසා සෝවියට් දිහා බලලවත්, කියුබාව දිහා බලලවත්, තව මොකක් හරි දිහා බලලවත් සමාජවාදී තේරුම් ගන්න යන්න එපා. සමාජවාදයේ අදහස් විදිහට තේරුම් ගන්න. ඒක ඒතර අඩුමානේ අවබෝධය තියෙනවා අපිට. ඒතර සමාජවාදය කියලා කියන්නේම මේ සමරවීර පරිපූර්ණ ප්‍රජාතන්ත්‍රවාදයට. සමාජවාදී දැක්ම සමාජවාදී ආකෘතිය මොනම ආකාරයකින්වත් ප්‍රජාතන්ත්‍රවාදය ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. මූල ධර්මිකව මම කියන්නේ. ලෝකේ තැන් තැන් උදාහරණ වලට නොගෙන. එහෙම ගත්තට පස්සේ සමරවීරගේ ඔළුවේ තියෙනවා මේ දෙකක් කියලා. ඒක ගැන පොඩ්ඩක් හිතන්න. thank you. ඕකේ. ලෝක බැංකුවේ වචනයක් ඒ කියන්නේ ලෝක බැංකුව ඔය සබ් සහරාන් කන්ට්‍රීස් කියලා තියෙනකන් සහරා කාන්තාරයට මායින් වෙච්ච ඒකට සම්බන්ධ රටවල් ගොඩක් තියෙනවානේ අප්‍රිකාවේ. ඔය රටවල් වලට හරියට උදව් කරනවා දියුණු වෙන්න කියලා. ඔන්න එක කේද වාචකයක්. මම නම් ඔකට කියන්නේ සංවර්ධන ධනවාදය කියලා. බොරුවට උදව් කරන්නේ. උදව් කරලා එයාලගේ ආකෘති දෙනවා. ඉතින් මේ මිනිස්සුන්ට කරගන්න බෑ. ඉතින් ඊට පස්සේ මේ රටවල් දියුණු වෙන්නේ නැහැ. ඊට පස්සේ ලෝක බැංකුව මේ කොමිසමක් පත් කරනවා සබ් සහරාන් කමිෂන් කියලා. ඒක පත් කරන්නේ මේ ඇයි මේ රටවල් දියුණු වෙන්නේ නැත්තේ කියලා හොයලා බලන්න.
කමිෂන් ඒ කමිටුව තමන්ගේ රිපෝට් එක වාර්තාව ඉදිරිපත් කරනවා 1989 හෝ 90 ඉදිරිපත් කළා යාලා කියනවා මේකට ප්‍රධාන හේතුව බෑඩ් ගවර්නන්ස් කියලා. බෑඩ් ගවර්නන්ස්. ඒ කියන්නේ අයහපත් ආණ්ඩුකරණය කියලා. ඒ නිසා තමයි මේ රටවල් දියුණු වෙන්නේ නැත්තේ කියලා. ඊට පස්සේ ලෝක බැංකුව තීරණය කරනවා අපි ඊට පස්සේ ආධාර දෙන්නේ යම්කිසි රටවල් වලට. ඒ රටවල් යහ ආණ්ඩු කරන මූලධර්ම පිළිගන්නවා නම් පමණයි. ඒවා අනුගමනය කරනවා නම් පමණයි කියලා. ඊට පස්සේ ඉතින් ලෝක බැංකුවේ කිව්වට පස්සේ ඉතින් ආය කවුද පිළිගන්නේ නැත්තේ? මුළු ලෝකෙම මේක කොරෝනා වගේ ව්‍යාප්ත වුණා. කොරෝනා වගේ ව්‍යාප්ත වුණා. ඒතකොට හැම රටක්ම තමන්ගේ ණය ආධාර ඉල්ලන යෝජනා නැත්නම් ප්‍රොපෝසල්ස් ඉදිරිපත් කරනකොට අර යහ ආණ්ඩු කරන මූලධර්ම අනුගමනය කරනවා කියන එක ඒක නිකන් අර අයිසිං වගේ දානවා. ඔය මුලින්ම ආවේ 4යි මූලධර්ම. මුලින්ම ආවේ මූලධර්ම 4 එකක් තමයි සහභාගීත්වය, මහජන සහභාගීත්වය, අනිත් එක තමයි නීති ආධිපත්‍යය, අනිත් එක තමයි සාධාරණත්වය. මට අනිත් එක අමතක වුණා. ඒ කියන්නේ සහභාගීත්වය, නීති ආධිපත්‍යය, සාධාරණත්වය, සමානාත්මතාවය. මෙන්න මේ කියන මූලික 4 තමයි මුල් කාලේ ආවේ. දැන් නම් මූලධර්ම මම හිතන්නේ 37ක් විතර තියෙනවා. 1990 මුල තමයි මේ ජනක මේ ඔය අදහස් ඉස්සරහට ආවේ. ඊට පස්සේ ඉතින් හැම රටක්ම ණය දෙන්නේ නැහැනේ. ණය ගන්න ඉදිරිපත් කරන වාර්තාවේ ව්‍යාපෘති වාර්තාවේ ඔය යහපාන මූලධර්ම ගැන කතා කරලා තියෙන්න ඕන. එහෙම තමයි යහ ආණ්ඩු කරන මූලධර්ම ආවේ. ඉතින් අපේ රටේ ඔක යහ පාලනය කියලා පාවිච්චි කරා මේ දේශපාලන ව්‍යාපෘතියක් විදිහට 2015. ඒ වගේම ඔය මට මතක චන්ද්‍රිකා බණ්ඩාරනායක ආණ්ඩුව කාලෙත් ඒ කට්ටිය අයවැය ඉදිරිපත් කරනකොට එක අනුමාතෘකාවක් තිබුණේ යහපාලනය වෙනුවෙන් කැපවීම කියලා. මේ හැමෝම කරේ අර ලෝක බැංකුවට ඕන විදිහට තමන්ගේ වාර්තා හදන්න ඕනේ ඒ හින්දා. ඒක තමයි උනේ. ඒක තමයි මුල. ජානක. පැහැදිලිද? පැහැදිලි. රයිට්. ගහන්නකො සබ් සහරාන් රිපෝට් කියලා ඔය මේ ඉන්ටර්නෙට් එකේ ඔය තොරතුරු ටික ඊවාට. හොඳයි එහෙනම් මම නවත්තන්නම්. මේ ඔයගොල්ලෝ තේරුණා ඇති මගේ වෙහෙස මොකද්ද කියලා කටහඬේ. මම නවත්තන්නම් අපි ලබන සතියේ හම්බෙමු. එන හැමෝටම සුබ රාත්‍රියක් පරිස්සමෙන් ඉන්න. සුබ රාත්‍රියක්. සුබ රාත්‍රියක් සර්. සුබ රාත්‍රී.